profil mo dai nandi ka undai ni harake adu mangi dibe ma sawat nati vela rangi dibe baapan hello girl call ekak me kapi katha karanne ane dewa katha karanne pa mulin tibe vena namak ne mokak tibe lana rosa saha katu mang aasai rosa mage namat ekkat podi sambandhayak mokak dewa karanne oh mage rose kiyana ne screen ekki api hama welima lassanatama pennanna madam godak mahansi ena api ithin ara putimma lassana inda ehema awulak thibbe ne me diet karana kiyala bath kana ena athala anith okkoma kane ekada ma anith okkoma kawa kohoda monada kanne pizza kaellak kanoi mokada large podi ekak e kiyanne me ekapaata nathu wenawa rose ihilla ena me kakada badinna adahasa thiyenawa Aru muslim aja bu? Muslim boy. Oh, awru tuh ekolah marak, dolah agi ter. Efek aktif. Ada mang yang bilang ini, rasanya ada yang kata kerana hebat ane menemui mati kina yalu denik. Oh yalu denik. Yalu denik kina, ni apa tingin nama? Mama Randi kebun itu. Ni apa tingin nama? Mama Gavin Abhishek. Itu kerana mama Neti Roshi. Iting mage me tunggini program me ke music speaker. Me agak tunggini program me ke. Gavin na yana na first time. Ithin ko hamari api thundena evil idu wala dannawa athi api mokak gana da katha karanne yanne kiyala. Mokak da Gavin api katha karanna ave? Oyama kiyan. Rose. Rose. Orang dana itu yang betul dina ama monagera itu katakan naik lebih ini kira lah itu yang rose karena katakan kita maya abe rose orangnya pula alat barak kira dan itu ala balan apa itu itu comment seno hari satu tuh itu yang ini karena katakan kita maya abe meja na tek dasar ada kira keramin inna mah itu yang kamu itu lantik rose rose Sharmila Dharma Rasa Adyaksha kewariya tek mang karana mang hitanne hatharawini ne hatharawini wede rose mama viswasa karana mawa viswasa karana adyaksha kewariya Sharmila Dharma Rasa hari satutin bara gatta ya katha karapu welaye wede mang hitanawa kalin api karapu weda wagema rosat wenas widi wedak wei kiyala mokada Sharmila Dharma Rasa hama welama අලුත් දෙයක් කරනවා වෙනස් දෙයක් කරනවා මමත් කැමතියි අලුත් දේවල් කරන්න වෙනස් දේවල් කරන්න බලමු රෝස පටන් ගත්තා විතරයිනේ නේ ඉස්සරහට අපිට හම්බ වෙයි හොඳ ප්‍රතිචාර කියලා මම විශ්වාස කරනවා ගෙවි කොහොමද රෝස කැරක්ටර් එක ගැන ලොකුට කියන්න එපා නේද කොහොමද රෝස රෝස කැරක්ටර් එක ගැන නැතුව රෝස ගැන කියලා අහුවෙන්නත් දෙන්න Sharmila Dharma Rasa mahatmiya podu karada passe me aya gena mage hite endichcha me tiyenawane ane matath me meyat ekka mokak hari avasthawak labunoth naatyaka rangapanna kiyala podu ekenma mata e de theruna ඊට පස්සේ ඉතින් මට නිකන් දෙයියු දුන්නා වගේ Gayathri akka call කරලා කිව්වා මල්ලි මේම Sharmila madam ගේ නාට්‍යයක් තියෙනවා ඔයාලට character එකක් තියෙනවා මෙන්න මේ වගේ character එකක් මේ වා කැමතිද කියලා. ඉතින් මම කැමති කිව්වා. මොකද ප්‍රධාන වශයෙන්ම
ශර්මිලා ධර්මරාස මහත්මියත් එක්ක ඇය අතින් අධ්‍යක්ෂණය වෙන්න කැමති නිසා හිතුවා වගේම සතුටින් කරපු ආසම වැඩක්. ඔයාලට මොකද දෙන්න රෝසගෙන? රෝස හරි ආසයි. මම රෝස නමට දැන් මුලින් තිබ්බ වෙන නමක් නේ රෝස. මොකක්ද තිබුණා? රෝස සහ කටු. දන්නත් දන්නේ නැහැ. ඒ රෝස කැලේ කියලා කිව්වනේ. නෑ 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 නෑ. සහ කටු. ඊට පස්සේ දැන් රෝස එකට තමයි මම මාතත් මං ආසයි රෝස. ඉතින් මගේ නමත් එක්කත් පොඩි සම්බන්ධයක් තියෙනවා. මොකද මගේ රෝස් කියනවානේ. ආ. හා. ඉතින් මං නෑ මගේ නම. ඒ නමයි ඒවත් එක්ක සහ මෙහෙම වැඩක් කියනවා මෙහෙම කැරක්ටර් එකක් කිව්වහම මං ආස වුණා. ගෞරිට වෙනස් කැරක්ටර් එකක්. ඒ කියන්නේ එක එක විදිහට එක එක අයත් එක්ක එක එක විදිහට ප්ලේ වෙනවා. මං ආසයි ඒකට. ඉතින් සහ මැඩම් ශාම් මැඩම් එක්ක ඉතින් වැඩ කරන්න ලැබීම ඇත්තම සතුටක්. මම හැමදාම කියනවා වගේ වෙනස් වැඩ අලුත් වැඩ අපෙන් උපරිමයක් ගන්න මැඩම් හැම වෙලේම අපිට කියනවා. සමහරවිට අපි සීනයක් කරාම අපිට තව පුළුවන්ද අපි සක්සස්, ඒ කියන්නේ අපිට තේරෙන අපි සැටිස්ද කියලා සහ මැඩම් අපිට කියනවා ඔයාලට රොෂෙල් තව පුළුවන්. කියාර මං ආසේ මැඩම් එක වැඩ කරන්න සහ හැම වෙලේම හැම දෙයක්ම අලුත් විදිහට වෙනස් විදිහට කරන්න හදන්නේ. ස්ක්‍රීන් එකේ අපිට හැම වෙලේම ලස්සනටම පෙන්වන්න මැඩම් ගොඩක් මහන්සි වෙනවා අපේ. ඔව් ඇත්තටම ඒක නම් ඔයාව නම් පෙන්වන්න ගොඩක් මහන්සි වෙනවා කියලා අපිත් දැක්කා අපිට. පැහැදිලිද? ඇත්තටම නෑ මැඩම් ලොකුවට මහන්සි වෙන අපේ අපි කලින් කරන්න කලින් ස්ක්‍රිප්ට් රීඩින් එකේදීම කියනවා මේ සීන් එකට අපි මෙහෙම ඇඳුම මැඩම් තමයි නේ ඔක්කොම අපි කොස්ට්යුම් ඩිසයින් කරලා අපි හෙයා එක කොහොමද කරන්නේ කියලා මැඩම්ගේ තියෙන අපි වෙනස් වෙනස් විදිහට අපිව පෙන්වන්න එක විදිහට නැත්තුව අපි වෙනස් විදිහට ඉතින් පෙන්වන්න ඕනේ කියලා ඉතින් ලොකු ක්‍රූ එකක නේ ලොකු වැඩක් සතුටුයි. අපි ඉතින් අර උපතින්ම ලස්සනින්ද එහෙම අවුලක් තිබ්බේ නෑ අපි tag ගාලා අපි පෙන්වුවා. ඉතින් ගෑ වුණත් වැඩි මහන්සි වුණා අපි දෙන්න නේම. හා. එහෙනම් තමයි ඉතින් මේ දෙන්නත් කර කරන හැම වෙච්ච එක මට සතුටුයි. මෙහෙමයි. අපි දෙන්නා ගොඩක් තරහ වෙලා නේ හිටියේ. වැඩිපුරම හිටියේ කියන්නේ දෙනොත් එහෙමයි. ෂූට් එකේදී මං කියනවා කතා නොකරම හිටියා මතක දවස් 14ක්. මම දන්නේ නැහැ මං ඒක තරහ වෙලා. පස්සේ මම බාප්පා කිව්වලා කතා කරා. දන්නේ නැද්ද? ඔව්. තරහ වෙලා කිව්වා. අනේ. ලොකුවට මම ජීවිතේ මං හිතන්නේ වැඩිපුරම තරහ වෙලා හිටපු මිනිස්සයා මේ ඉන්නේ. රන්දික ගුණ තිබෙන. ඇත්තටම මට ඒ ගැන අවබෝධයක් තිබ්බේ නැහැ. පස්සේ බාප්පා කිව්වම තමයි මම. නෑ ඔයා ඊට මොකද කතා කරන්නේ? ඊට තරහද මෙන්න. ඒ මං හැටි නේ. දැහැණි යන්නේ. හරි හරි. ඔව් මම තමයි තරහ වුණේ. මම තමයි නපුරුම. ඒ කියන්නේ ශාම් හරියටම කාස්ට් කරලා තිබ්බා කැරක්ටර්ස්. ඒ දැන් ඔය රෝස් එකේ ඉඳලා මට කියනවා කියනවා දේවල් තේරෙන්නේ නැහැ. ආදරේ කියනවා කියනවා ඒ ළඟම තේරෙන්නේ නැහැ. ආ එක එක ඒවා හිතනවා. හැබැයි ඉතින් ඇත්තටම ඒ හොඳට තිබ්බා වැඩි ලස්සනට ගියා. ශාම් කාස්ටින් නම් ඉතින් කාස්ටින් තමයි. නැහැ ඉතින් මම තරහ වෙලා හිටියා. මම දන්නේ නැහැ. ඔය අපි බාප්පත් එක්ක කතා කරේ නැහැ. මේගොල්ලෝ බාප් මගේ හොඳ යාළුවෙ. එයාත් එක්ක කතා කරගෙන ඉන්න වෙලාවක තමයි මට දැනගන්න ඕනේ. බාප්ට තමයි කතා කරන්නේ හැමෝම. අපේ ගෑස්ට්‍රියක් වුණා මට කෝල් කරන එකයි මම එක කාන්ස කරන තුන් පොල් බාප්ට තමයි කෝල් කරන්නේ ඒක. ඔක්කොම බාප්ට තමයි කනෙක්ෂන් තියාගන්නේ. නෑ ඒ කියන්නේ අර මිනිස්සෙක් විතර ගනුදෙනු කරන්න පුළුවන් එයාත් එක්ක තමයි. නෑ එතන සතුටුයි අයියත් එක්ක වැඩ කරන් හම්බෙච්ච එක ගැන. නෑ නෑ මිසු. අය මුලින්ම මට දැන් වසන්තයේ හම්බ වෙලා තිබ්බා අයියව. එයාට අපි එහෙම ඒ කියන්නේ එතකොට ඉතින් එහෙම ලොකු අපි යාළුවෝ වැඩ කරා එනකොට දැන් මේකේ දැන් මගේ කෝස්ටා අයියා එහෙම කිව්වට පස්සේ දැන් එහෙම ඉතින් මං අයියව ලොකුවට දන්නේ නැහැ ඊපස්සේ පූජා වෙදී තමයි හම්බුනේ මට පරක් වෙලා මම පරක් කරා මං ඉතින් මම තමයි පරක් කරාවේ කියලා ගෑත්‍රියක්වත් මන් දිහා බැලුවා ආ මමද හිටියා මම දැන් බය නිකන් අවුල් මට ඊට පස්සේ මට විනාඩි 10කට විතර පස්සේ එකිනෙක ඉඳගත්තා අයියත් පරක් කළා මට සතුටු හිතුණා පරක් වෙලානේ ආවේ එහෙම කියලා අද තරක් වෙලා ආවා මේ වැඩිට. ඉතින් අද මම වේලස්සනනේ කියපු වෙලාවට අවහරි දෙක මම නෑ ඒක වේලස්සනෙන් ආවා ඒ නිසා දැන් බැස්සේ අද රෝස යන ඊට පස්සේ නෑ ස්ක්‍රිප්ට් රීඩින් එකේදීත් මට අයියා ඉතින් එහෙම කියන්නේ එතකොට එහෙම ලොකු යාළුකමක් තිබ්බේ නැහැ ඉතින් ඊට පස්සේ මැඩම් කිව්වා රොෂෙල් මෙහෙම බෑ ඔයා මේ හොඳට කරන්න ඕනේ අයියා යාළුවෙක් අයියා කියන්න බෑ මට රන්දික
පළවෙනි එක මගේ අයියා කියෙම සපුරා තහන අයියා බෑ මේ රන්දි කත් එක්ක හොඳ යාළුවෙක් වගේ ඉන්න ඕනේ එහෙම එහෙම කියලා ඉතින් එහෙම ස්ක්‍රිප්ට් රීඩින් එකෙදිත් එහෙම ලොකු යාළුවෙක්වත් තිබ්බ නැහැ ඉතින් අපි දෙන්නේ නිකන් කතා දැනුත් නැහැ දැනුත් නැහැ ඊට පස්සේ ෂූට් එකට ගියාම අයියාගේ ලොකු සපෝට් එකක් හම්බුණා මට thank you රන්දික thank you රන්දික thank you ඉතින් එහෙම එහෙම තමයි නිමුනේ වෙන්නේ මම කියනවා නම් හෝස් එකේදී මට ඔගලුත් එක්ක හම්බෙච්ච අත්දැකීම ඒ කියන්නේ මට තිබුණ ප්‍රශ්නයක් මම ගොඩක් වෙලාට ඔය දිගට ඇඩ් කරලා තිබ්බ හරි අඩුයි කට්ටියත් එක්ක කොහොමද ඔයත් එක්ක දේවල් ෂෙම හරි කැමති මගෙත් එක්ක ලව් කරනවා නම් හරි දිගට කැරක්ටර් එකක් ප්ලේ වෙනවා නම් ඒ යාළුවෙක් විදියට හරි එයත් එක්ක ගොඩක් කතා බහ කරන්න කොහොමද දේවල් වෙන්නේ කියන එක ඒකෙදී විවිධ දේවල් සිද්ධ වුණා ඔයා ඔය රන්දි කියලා හිතන්නේ ඒවා එහෙම එහෙම වුණාම මට තේරෙනවා ඔයාව මම කැමති එහෙම තේරුම් ගන්න. එහෙම තේරුම් ගත්තාම මම මට තේරෙනවා සීන් එකට යන්න කලින් කොහොමද ඉන්න ඕනේ කියන එක. එතකොට ඔයා සීන් එක වෙනවට ඒක හොඳටම කරනවා. මම හිතනවා ඒ සම්බන්ධතාවය හොඳට සිද්ධ වුණා කියලා සහ ඔයත් එක්ක ඇඩ් කරන්න හම්බ වෙච්ච එක ගැන සතුටුයි. ඇත්තටම සතුටුයි. ඒ කියන්නේ මේ වසන්තේ අපි ඇඩ් කරා හම්බුනේ නැහැ ගොඩක් වෙලාවට එකට ප්ලේ වෙන්න. ඒ තුවර කපල් වෙන වෙනම හිටපු ඉන්න. හැබැයි අර ඔයාලට මතකද අර අපි සීන් එකක් කරා මේ මේ නාට්‍යෙම එකක් නෑ බොරුවක් මේක. මේ ඒ කලින් තියෙනවා කියන්නේ සමහර අපි සීන් එකක් කරා ටිකක් අඬන කරන එක. ඒ වෙලාවෙත් මම ඇවිල්ලා ආට කිව්වා ඇත්තටම සතුටුයි කියලා. ඒක මම ඇත්තටම කිව්වේ මේ දැනුත් කියනවා ඒක සෑහෙන හොඳයි. ඒ කියන්නේ මම හිතුවට වැඩි ඒ කියන්නේ ඔයා ඒක කළා ඒ වගේම ගෙවින් ගැන කතා කරනකොට ඒ වැඩේ ඇතුලේ මේ ඇත්තටම ගෙවින් ඉන්නවා කිව්වන් පස්සේ මට තව සතුටු වෙන හේතුව මේ ගෙවින් එක්ක තිබ්බ සීන් වලට වඩා මම එළියේදී ගෙවින් යාළුවෙක් විදියට කතා බහ කරන්න කැමැත්තක් තිබ්බා යාලුකම වැඩි පොඩ්ඩක්. ඔව් පොඩ්ඩක් වැඩි වුණා. වැඩි මේ දෙන්න. සංජය ඒවත් එක්ක මේ කියන්නේ හොඳට ගියා සතුටුයි වැඩේ ප්ලේ වෙච්ච විදියට. බලමු අපි ඉස්සරහට. ඇත්තටම නෑ. මෙතන අර කාස්ට් එක ගැන කතා කරොත් අපි හැමෝම මේ ආසාවෙන් වැඩ කරේ හැමෝමයි දැන් මට මගේ පූජනේ මගේ ඇත්තටම යාළුවේ. ඒයා ඒ කියන්නේ මඩම් ඔය යාළුවා කියද්දි මම යහෝ පූජනේ මම ඇත්තටම සතුටු වුණා පූජනේ එතන යාළුවා මොකද අපි දෙන්න අතර කොහොමත් බොන්ඩ් එකක් තියෙන අයියෝ ගෞරි මෙහාට දෙන්න රාශි සංජය රා ගෙවින් අයියා දැන් අයියත් එක්ක වැඩ කරනවා අයියත් එක්ක මම ෆස්ට් ටයිම් වැඩ කරේ ඒකට අර සතුටුයි එහෙම අපි හැමෝම අතර ඔක්කොමලත් එක්ක ලොකු බොන්ඩ් එකක් තියෙන දැසු ලෝචනා කරලා ආශක් ඒ කියන්නේ කටිය ඔක්කොමලත් එක්ක අපේ ලොකු බොන්ඩ් එකක් තියෙන. ඒතර ලේසි වැඩේ කරන අයගේ වගේ අපි දැන් මෙතන වැඩක් කරාදී මේක ටීම් වර්ක් එකක්. ඒතර අපිට එක එක්කෙනා එක්ක අපි ඒ සීන් එක කරද්දී අපිට තේරුම් අරගෙන අපිට ලේසි වැඩේ කරන්න හොඳටම සම අයගේ ආස දෙයක් මොකක්ද සීන් එක කරාට පස්සේ යා ඇප්‍රීෂিয়েට් කරන මේක හොඳයි. එසහ තව දැක පාරක් මේක තවට කරන්න පුළුවන් මම ඒකට ආසයි. ඒ කියන්නේ අයියානේ මුලින් තේරෙන්නේ. සප මැඩම් කියනවා ඊට අතර අයියට ඒක තේරෙනවනේ මට තව පුළුවන්ද? මේක තව මෙහෙම වුණොත් හොඳයිද? මම ආසර අපි සීන් එක කරන්න කලින්ම අයියගෙන් අහනවා. මේක කොහොමද අයිය මේක කරන්න ඕනේ දැන් සමහර ලව් සීන් වලදී මම අහනවා මේක කොහොමද කොහොම වුණොත් හොඳයිද? ඔය මහලා මම බැනුම් අහනවා. ඊට පස්සේ ඔව් පොඩි පොඩි තියෙනවා අපි දෙන එක සීන් එකක් කරන්න අපි දෙන්න කියන්නේ මම එක සීන් එකක් කරන්න විනාඩි 45ක් ගත්තා ඒක ඒක මට මේ හොඳට මතක අපි ආදර වසන්ත ෂූට් කරාදී මැඩම් මාකට සීන් එකක් කරන්න පටන් ගන්නවා රොෂෙල් මේ එදා වගේ විනාඩි 45ක් නෑ අපිට ඒක කියනවා මැඩම් මං කොහරිද මම ඊට පස්සේ හිමි කියන මම එකක් කරා ඒක පරිම කරා ඊට පස්සේ
ආයේ කියන මොකද මැඩම් මම දැන් කරානේ ඒක මැඩම්ට හොඳට මතකයි මොකද පෝට් සිටි කි අවුවේ ඒ ලයිට් කන්ඩිෂන් එකත් එක්ක මට ඒ සීන් එක එදා මන් දන්නේ ඊට පස්සේ ආයේ ඇහුවා ශා මැඩම්ගේ නේම් එකක් හරි පොඩි මම වෙනස පොඩි චේන්ජ් එකක් කියලා මම බැනුම් හෙව්වා අයිය බැනුම් හෙව්වා මනිසා ඊට පස්සේ ඒ දැන් අයියට අයියට නාවල් ගියා වගේ මට දැන් ඒ ඒකත් එක්ක තමයි මම අන්තිම විනාඩි 45 කින් ඒ සීන් එක හොඳටම කරා ඊට පස්සේ මැඩම් මගේ අපි දෙන්නම් බදාගත්තා මම බැනුම් මන් නිසා බැනුම් ඒ අයිය ෆස්ට් ටයිම් දී බැනුම් හෙව්වේ ඔව් අයිය සෝරි හරි මන් නිසා ඒක එදා නික ඇත්තටම මේ වෙලේ අවුල් ගියා මට දැර ඒ හැමෝම ක්‍රූ එකම බලාගෙන විනාඩි 45ක් ගියා කියලා මට ඇත්තටම තේරුන්නේ නැහැ මට ඒක කරගන්නම බැහැ කූපිනම් ඉතින් අනේ මම මේ වගේ මේයි මේ වගේ වෙලාවට තේ කෝපි ආ ඇයි ඇයි අනේ මම මොකද ඔය ඈ ඒකට ඒ ප්‍රෝග්‍රෑම් එක නම් මම කැමති නෑ දිලිනි අක්කා කොහෙ නැට්ටිය කොහෙ කරලා හරි දිලිනි අක්කා අවුද සීනේ දන්නේ නෑ හොඳයි ආගේ බිරිනේ නෝ ෂොක්. ඇයි ඒ කියන්නේ වැඩිද? ඒක රෙකෝඩ් කරගත්තද? ඒ කියන්නේ මම දැනගන්න අහන්නේ ඒක වැඩිද? හොඳට කෝපි එක හදලා දෙන්න. ඔව්. ඈ? නෑ බොන මිනිස්සුන්ට බොන්න දීලා. මේ බොන මිනිස්සුන්ට බොන්න දීලා දෙන්න. ඒතරේ කොහොම බොනවනේ ඒගොල්ලෝ? ආ. අක්කේ මිනිස්සු බිව්වාම කියවේ මං ඕවා දානවා දන්නේ මේ ප්‍රෝග්‍රෑම් එන්න කියලා බොන්නක් දීලා ඥාතිවද මෑ දැක් තුමයි එන්න කියලා බොන්න දීලා චොර වුණා මියා මේක රසයි මේවමනේ තියන්නේ තුන් හරි හරි ලොකේෂන් හරි ලේසි යක්කේ හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම ඊට පස්සේ ආයේ හොරණ බණ්ඩාරගම මැද්ද රිවර්ස්ටන් ගියා ආය ආවා ආයේ හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම හිනායයි කියලා හිතනවා මේ වගේ කීටි ඔස්සම ඇඬුණා හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම ඇයි ඉවස්තන් තුනයි ආයි හොරණ බණ්ඩාරගම හොරණ බණ්ඩාරගම දවස් 45යි නෑ ඒක ඇඬුණා කි. ඔය අර දවස් ගානක් තරහ වෙලා හිටිය කින්ග එක හොඳ කතාවක්. අයියේ. ඒක අර මෙහෙම අර පොඩි ළමයින් බය කරලා හරි ගමු. හරි යක්කේ. මේ අනිමේ මට තරක් වෙනවා ගම්. හරි ගමු. කියලා තාමත් ලොකු වෙලත් ළමයි විශ්වාස කරනවා ඒවා. පා ගමු. අපේ අත්තම්මලයා ගෙදර ලොකු සුදු නැයක් ඉන්නවා. සිරාවට ඔව් අයියා. කියලා මගේ යාළුවෙක් මට කිව්වා. අම්මගෙන් අහුවා මේක ඇත්තද කියලා. ඔව් පුතේ පොඩි කාලේ කන්න තිබුණාම බොරුවක් කිව්වා තාම විශ්වාස කරන්නේ. ඒ විරාමෙන් පස්සේ අපි නැවතත් එක්කතු වෙන මියුසික් එක සමගින්. ඉතින් රන්දික කොහමද රෝස? ඔයා කොහෙද වැඩිපුරම ආසාවෙන් ෂූට් කරේ? මම ඇත්තටම වැඩිපුරම ආසාවෙන් ෂූට් කරේ බණ්ඩාර. බණ්ඩාරගම හොරණ. නෑ රිවර්ස්ටර්. රිවර්ස්ටර් අපි සින්දුවක් ෂූට් කරා. ඇත්තටම මේක සෑහෙන හොඳ අත්දැකීමක්. දවස් 3ක් නේ? 3ක්. දවස් 3ක්. හරිම සතුටුයි ෂූට් එකේ මෙහෙ ඉඳලා ආයේ කුඩල්ලෝ කියලා දුනෝ. කහපාට සාරියේ පිරෙන්න කුඩල් වෙනවා මෙහෙම නගිනවා. ඒ කියන්නේ මේ මාගෙත් එක්ක එහා පැත්තේ ඇත් කරපු එක නා ඇක්ෂන් කිව්වම මෙහෙම ඉන්නවා. කට් කිව්වම සාරි කැලේ දුවන. කුඩල්. හරිම මං ආසයි. හරිම ආසයි මං ඒ රිවර්ස්නේ. හරිම ලස්සනයි ඒ දවස් ටික ඔක්කොම. මගේ හැපත් හිටපු එක නෑරෙන්න අනිත් එක. ඇත්තටම මේ කුඩල් විදිය නෑ ඒක ඔලුවේ තිබ්බ එක. කවුරු හරි. ඔයා වෙන කොහේ හරිද ගියේ එතකොට? හිතේ නෑ කුඩල්. ඇස් වෙනු නෑ. වෙනුනා. නෑ කුඩල්. හිටියා. සමේ මම ඒ වෙලේ අපේ ක්‍රූ එකනේ අර උඩටම අරගෙන ආව අර මොනවද ඒකට කියන්නේ? ඒ කියන්නේ මේ ගෙවින් කියන්නේ නෑනේ. ගෙවින් අයින් කියන්නේ. ඒ කියන්නේ මම මේ රිවර්ස්ටන් වල පාකින් එකේ ඉඳන් කිලෝමීටරක් විතර අරන් යන්න ඕනේ බඩු ඇතුළට. ඊට වැඩි. ඊට වැඩි. අපි දැන් අර ජිබා ආවා. හා ඒක උඩටයි. දැම්මම ඒ ජිබා රත් වෙනවා නේ. ඉතින් ඒක වාතයන්නේ ඒව ගන්නට ඒව දාලා ෂූට් කරේ.
ඒ මුළු ක්‍රූ එකම ක්‍රූ එකම ඉතින් ඒ බස් එකනේ යනවා. ඒවා උස්සගෙන යන්න ඕනේ ආයි අරන් එන්න ඕනේ ඒ සමහරක් ගෑන ළමයි ඉන්න ඒගොල්ලන්ට ඇවිද ගන්නත් අමාරුයි. ඒ කියන්නේ කිලෝමීටරයක් වගේ ඇවිදින්න තමයි ඒගොල්ලොන්වත් උස්සගෙන එන්න ඕනේ. ඒ කවුද? ඒ සින්දු හිටියනේ ගෑනම. මේ ඒ කොයි වෙලාවේද? ඒ කියන්නේ ජිබා එක අරන් ඇවිල්ලා තියලා ඊට පස්සේ අනේ බොරු මම අර වැස්සේ මේ හොඳට ඉනි ජිබා එකත් ඉරේ ජිබා එක අරන් මම ඒ ඔයා එහෙනම් ඔයා එවලේ ඔයා එවලේ ඔයා ඒ දවස්වල ඔයා ෂූට් එක කරාට පස්සේ මගේ පේන මාන හිටියේ නෑ ඔයා නෑ ඉතින් ඉන්න බෑ නෑ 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 ඒ වෙන හේතුවක් නිසා මේ ෂූට් එක කරා විතර හිටියේ ක්‍රූ එක ගැන කිව්වහම මට මතක් උනේ පොදු එකෙත් මේ ක්‍රූ එකම නේද හිටියේ ඔව් ගොඩක් අය හිටියා සමහරක් අය මාරු වෙලා තිබ්බා හැබැයි ගොඩක් අය මේ ක්‍රූ එකම තමයි හිටියේ මම මේ නාට්‍යයට ඇත්තටම කැමති වෙන්නත් එක හේතුවක් මේකට ඉදිරිපත් වෙන්නත් මේ ඒ කියන්නේ පොදු කරපු ටීම් එකම තමයි මේකත් කරන්න කියලා කියපුවා. ඒතර පොදු එකයි රෝස් එකේ කැරක්ටර්ස් දෙකේ සහ ඒ නිර්මාණ දෙකේ වෙනස ගැන ඔයා කොහොමද කියන්නේ? ඒ කියන්නේ මම ක්‍රූ එක ගැන හුවින්ද මම කියන්නේ මේ ශර්මිලා ධර්මරාස කියලා අධ්‍යක්ෂකවරියට ඉන්නවා එයාටම ආවේනික ක්‍රූ එකක්. ඒ කියන්නේ ඒගොල්ලෝ අවුරුදු ගාණක් තිස්සේ ශාම් එක්ක වැඩ කරපු කට්ටිය. හරි කලාතුරකින් තමයි එක්කෙනෙක් දෙන්නේ මාරු වෙන්නේ. යතේ කුවේක තමයි වසන්තේ පොදු පොදු දෙක ආදර වසන්තේ මේ ඒ ඔක්කොම කරන්නේ එකම ක්‍රූ එක. ඉතින් ඒගොල්ලොත් එක්ක වැඩ කරන්න හරි ලේසි සහ ඒගොල්ලෝ දන්නවා මේ ශාම් එක්ක වැඩ කරන්න ඕනේ කියලා. පොදු එකේ කැරක්ටර් එකයි මේකේ කැරක්ටර් එකයි දෙකක්. විදි දෙකක්. ඒ කියන්නේ පොදු එකේ තිබුණේ විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් ආදරවන්තේ දේශපාලන සම්බන්ධ අදහසක් තියෙන ෆැමිලි එකට ගොඩක් ආදරේ වගේ එකක් තිබ්බේ මේක ඇතුලේ තියෙන කැරක්ටර් රෝස් එකේ තියෙන කැරක්ටර් එකේ ගොඩක් වෙලාවට මේ දේවල් ඇචීව් කරගන්න බැරි වෙන චරිතයක් ඒ කියන්නේ නිකිල් නිකිල්ගේ කැරක්ටර් එක ආදි කැරක්ටර් එක වෙනස් වෙන ආදි ඇචීව් කරනවා දේවල් ආදි කැරක්ටර් එකේ දේවල් හම්බ වෙනවා ගොඩක් කරාට විශ්වවිද්‍යාල ඇතුලේ ආදරේ ඇතුලේ ෆැමිලි එක ඇතුලේ දේවල් හම්බ වෙනවා යා. නිකිලි කැරක්ටර් එකේ තියෙනවා අහිමි වීම. හැම වෙලාවෙම නැති වෙනවා. ආදරේ කරන ගැලවෙන්නට කියනවා කියන එකට තේරෙනවා. ඊට පස්සේ ෆැමිලි එක ඇතුලෙත් එහෙමයි. යාළුගේ එහෙම චරිත ඒ චරිත දෙක වෙනස්. යාළු හොඳ ගැල් ළමෙක් ඉන්නානේ. ගැල් ළමෙක් ඉන්නවා හොඳයි. ෂෝ කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. ඇත්ත වගේ. නෑ නෑ චරිතේ මේ ඒ විදිහට ලියවිලා තියෙන්නේ. මේ නැත්තම් ආයෙත් බුද්ධියක් තියෙනවා. මේ කැරක්ටර්ස් දෙක වෙනස් වෙන්නේ එහෙම. ඒ කියන්නේ ආදිගේ කැරක්ටර් එකේදී දේවල් හම්බ වෙනවා යාට ගොඩක්. නිකින්ගේ කැරක්ටර් එකේදී ගොඩක් අහිමි වීම් තියෙනවා. ප්‍රෝග්‍රෑම් එකට එන්න කියලා අහන්නේ ප්‍රශ්න. මම ප්‍රශ්න අහන්නේ. මම අහන්නේ. ඔයා මෑගෙන අහන්න. ඔව් මෑගෙන අහන්න. එහෙනම් මං ඇහුවනේ. හරි මෙයා අහනවා දැන්. 3 2 1 action. දැහනේ. ගෙවිනයි. රෝස. ඉදාස්ටිකි ඔයාට අමතක නොවනම සිදුවීම මොකක්ද? සිදුවීම් 21ක් කියන්න මට අවසර නෑ තාම. මොකද මගේ කැරක්ටර් එක එන්නේ ඉස්සරහටද? එතකොට ඒක ගැන කතා කරන්න ගියොත් එහෙම ප්‍රේක්ෂකයන්ට ඒක නැති වෙනවා. මොකද මේක මම මෙච්චර කල් කරපු චරිතත් එක්ක බලනකොට සම්පූර්ණයෙන්ම වෙනස් සහ මගේ සාමාන්‍ය ජීවිතයේ චරිතයටත් සම්පූර්ණයෙන්ම වෙනස්. වෙනස්ද? වෙනස්. ගෙවෙනුයි දේ වෙනස්. වෙනස්. සම්පූර්ණයෙන්ම වෙනස්. එතකොට ඒ නිසාම මං හිතන්නේ මට ගයත්‍රි එක්ක කැරක්ටර් එකට කතා කරාට පස්සේ මේ ඔඩිෂන් එකක් තියෙනවා. ස්ක්‍රීන් ටෙස්ට් එකක් තියෙනවා. දෙරණට එන්න කියලා තමයි කතා කරේ. එනකොට ඕගොල්ලෝ ඔක්කොම හිටියා ස්ක්‍රිප්ට් රීඩින් එකේ හිටියේ.
ඒ වෙනකොටත් මේ කැරක්ටර් එක දෙතුන් දිනක් ඔඩිට් කරලා තිබ්බේ. ඉතින් මට ස්ක්‍රිප්ට් එක දීලා ලොකු සීන් එකක් දීලා මේක කරලා පෙන්නන්න කියලා ශාම් මැඩම් දුන්නට පස්සේ මේ කියන්නේ මගේ ජීවිතේ ළඟින්වත් යන්නේ නැති චරිතයක් නිසා, ඒ කියන්නේ ඒ චරිතයේ හැසිරීම මම මේ බය වුණා සැහැන්න. ඉතින් බයෙන් කොහොම හරි ඔඩිෂන් එක කරා. කරලා ඉතින් මගේ වාසනාවකට කැරක්ටර් එක හම්බුනේ. කැරක්ටර් එක සම්බන්ධයෙන් සහ ෂූට් එක සම්බන්ධයෙන් වැඩි විස්තර කියන්න නැතුව මම කියන්නම්. මම සහ ඔයාට මේ පළවෙනිටම හම්බුනේ දේවට තිබ්බ ලොකුම සීන් එකනේ. ඔව්, ඒ කියන්නේ මගේ චරිතයේ අපි ඒ රූගත කරපු කාලපරාසයේ අවසානයේම මට කරන්න තිබ්බ මගේ චරිතයේ වෙනස් වීමකට ලක් වෙන ඩිග මේ සීන් එක ගත්තම මට පළවෙනි දවසේ තිබ්බේ. හැබැයි මම මේ ෂූට් එකේම වැඩිපුරම ආස කරපු වැඩිපුරම රිලැක්ස් වෙච්ච මේ ආසම දැන තමයි ඒක ෂූට් කරේ. සිට්‍රස් වස්කඩුව. ඒ කියන්නේ මගේ කැරක්ටර් එක ගෙතිච්ච ලොකේෂන්ස් ටික අතරින් මං ආසම. මොකද අපි සෑහෙන්න මේ සම්බන්ධු. දන්න යාළුකම ගොඩාක් ඇඩි. හරිම වැඩි මේගොල්ලොන්ගේ යාළුකම. මේ මට අමතක නොවන සිදුවීම තමයි අපි රිවර්ස්ටන් ෂූට් කරනකොට මේ ශාම්ට අවශ්‍යතාවයක් තිබුණා රේම් කතන්දරයක්. කොමාරි එක අපි යන්න කලින්ම මේ කී එහෙම වුණොත් හොඳයි කියලා කොහමරි අපි ගිහිල්ලා ලොකේෂන් එකේ අවශ්‍ය දේවල් ටික ලෑස්ති කරනකොට හරියටම ටයිමින් රේම්බෝ එකක් ආවා. ඒක මේ තියෙන සිද්ධි මම හිතන්නේ. ෂූට් කරන එක තමයි මට මතකෙ විදියට මඟා තියෙන ෆොටෝ එක. ඒක ඒ වෙලේනේ මැඩම්ට හරිම සතුටුයි ඊට පස්සේ. ඒ කලින් කතා වෙවි හිටියා ආවොත් හොඳයි හරියට මේ ටයිම් එකේ ආවා. මොකද අපේ සිංදු මේ අපේ ලව් සෝන් එකේ මුකේරන් තමයි මම මතකයි. මට වචන මතකෙ තියන්නේ අප්පා සිංදු වල. හරිම සතුටුයි කියන්න බොරුවට වචන කියන කෙනෙක් මට තව හම්බුණා. හරිම සතුටුයි. මෙත් එමය. බොරුවට කියලා එඩිට් එකේ තමයි කෝල් එකෙන්. බොරු කියලා. එයාත් එහෙම කෙනෙක්. ඉතින් මටත් රිවර්ස්ටන් නම් මට ඇත්තටම අමතක වෙන්නේ නැහැ. ඔක්කොම සිදුවීම් එකක්වත් අමතක වෙන්නේ නැහැ ගිය වෙලේ ඉඳන්. මම හරි ආසයි හිට. මම මේ සීතල ප්‍රදේශ වලට කොහොමද ආසයි. කුඩල් වලට ගොඩාක් ආසයි. සහ මේ මම අර අපිට තිබ්බේ අයිය අර උඩම අර අපි දෙන කපල් ෂොට් එකක් අර ජීප් එකෙන් ගන්න. මම ඇත්තටම හිතේ මම නම් වැටෙයි කියලා කොච්චර මම ඒකට මාර බය නිකන් මං ආසයි ඒනොට නිකන් ඒ ආසයි බයයි ඕ ඒ මං ඒ වෙලාවට බය වෙන්න එපා කියලා මාත් බය හිටියා. ඕ අයියත් අපි දෙන්න මෙහෙමයි වේවුලනවා සීතලටයි හුලඟක් එනවා. ඕ සීතලටයි බයටයි හුලඟත් එක්ක දෙන්නම් වේවුලනවා. කර අයියෝ නැ බය වෙනවා බයන්න මං ඉන්නවනේ කියලා මම ඇතුලේ හෙන බය වෙලා ඉන්නවා. අයියෝ කොහරි මාව දැන් මගේ සාරිය කියන්න ඕන නිසා මම තමයි අනිත් පැත්තේ తిරිණ අයියෝ නැ ඔයා එන්න මේ පැත්තට මම මේ වෙලේ නම් බය හිටගෙන හුලඟනියන් ගහගෙන යයි වගේ එකක් තිබ්බේ. නම් මාර බයෙන් කරේ ඒකට ඇත්තටම බයයි එතන. හැබැයි ලස්සන ෂොට් එකක්. එහිඳ දුක නෑ. එහෙනම් ඇත්තටම අර බැස්සේ ප්ලේන් කෝඩ් දාගෙන අපි රිහර්සල්. ඒ කියන්නේ ලස්සන අද්දකින් ගොඩක් තියෙන ආසහ හොඳම දේ උර හිසෙන් වැදුනා එක් මගේ ඉහ පැති හිටපු එක්කෙනාගේ කටට මම දුන්න ෂොට් එකක්. ඒක ලස්සනට ෂූට් වෙලා තිබ්බා. ස්ලෝ මෝෂන් ෂූට් කරලා තිබ්බා. නටන්න ගිහිල්ලා නේ. ඒක සමතක වෙන්නේ නෑ. එහෙමත් කළා. හිතරනේ මේ කරේ බලදී උර හිස වදින එක ලස්සනට අර ස්ලෝ මෝෂන් මෙහේ උර හිස යන්නේ කාට යන උර හිස වැදුනහම රිවර්ස්ටර්න් වල නම් තියෙනවා. ඉතින් සීතල වැස්සේ හොඳටම මට මං වැස්සේ ආසයි dance කරන එක. මට වැස්සේ නටන එක හොඳට මුණායිද වැස්සේ නටනවා මේ ගැහි ගැහි hina වෙවි අර fast එකේ සින්දුවත් කිය කිය ඒක මාර හදලා කිව්වා. මේ ඒක මේ කියන්න ඕන එකක්. ඒ කියන්නේ ඒ සින්දුව ෂූට් කළේ ෆාස්ට්නේ ෆාස්ට්බී. ඒකට මම කියන එක දන්නේ නැහැ. මමත් දන්නේ නැහැ මොකද කියන්නේ කියලා. මේ හරි අමාරුයි. කියන්නේ වගේ එකක තියෙන හැබැයි ස්ලෝ මෝෂන් තමයි ෂූට් වෙන්නේ නේ. එන අමාරු එකක් ඒක. මට සා ඩාන්ස් කරන්නත් ඕනේ, කූඩල් ලොන්ගෙන් බේරෙන්නත් ඕනේ, අර වචන ටික කියන්නත් ඕනේ, ඉමෝෂන් එක දෙන්නත් ඕනේ. හරිම ගොඩක් ඉතින්. සතුටුයි. සා මම මේ ආසමදේ රෝස එකේ තමයි මගේ 24 වෙනි බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ රෝස ෂූටින් වෙලා. මම ඒක මට අමතක වෙන්නේම නැහැ. මොකද මම අවුරුදු 24ටම පළවෙනි පාරට ගෙදරින් එළියේ බර්ත්ඩේ එකක් සෙලිබ්‍රේට් කරේ හරියටම රෑ 12ට බොරු කාරව ටිකක් එකතු කරලා. මම ඒකට හරියට ඒක ලස්සනම මෙමරි එකක්. මම රෝස වල ආසම මෙමරි එකක් ඒක.
memang duken hiti dan gedara yanna wenna e shoot ek iwara wenna ha dan ehema kila ඊට පස්සේ මට හැබැයි අද 6 දැන් 12 වෙද්දි අමතකුණ දැන් රෂ්‍යකේන් හිටියේ බර්ත්ඩේ එක කියලා අත්‍තර මේ වෙලාවේ අමතක වුණා ඊට පස්සේ ඉතින් thank you birthday ගොඩක් තිබ්බා yes මගේ birthday එකක් තිබ්බා මගේ birthday තිබ්බා අපේ shoot එකද සර් මට ඒක 12ට මම first time මේ gedara කට්ටිය නැතුව celebrate කරපු අම්මත් wish කරේ phone එක ඒකට ආසයි අමතක නොකර සිදුවේ සහ අපිට ආචල සීලා ඒගොල්ලෝත් හරිම අපිටම උදව් කරගෙන අපිවම සතුටින් තියෙනවා දැන් මම තරහ වුණාම අපි සීය තව ටිකක් උදව් කළා මාව තරහ වෙන්න තව ටිකක් උදව් කරනවා එයාට මේ වගේම ඔව් කියන ප්‍රවීණ ලීටස් yes ලීටස් සී අපි හරි හොඳයි හරි මාදරේ ඒ කියන්නේ අපිව තරහ ගස්සන්න උදව් කරනවා නේ මං ඉතින් මට ආදරේ එයාට මේ ගොල්ලොන් එක එකතු වෙලා මාව තරහ ගැසන්න. ඒ රෝස එකේ මේ හිටියා නේ ගොඩක්. ඕ ඒක කාස්ටි. අපිට සෑහෙන සපෝට් එකක් වුණා ඒ ප්‍රවීණ රංගන ශිල්පීන් ශිල්පිනියන් ගොඩක් ඉන්න නිසා නේද? ගොඩාක්. මාලි ජයවීර, ක්ලීටස් මෙන්ඩිස්, සුලෝචනා අක්කෝ. හොල්මන් ගෙදර. තියන ගොඩක් ඒක කියන්න බෑ. බෑනේ කියන්න නේ. මෑගෙද? ඔය තියෙන එකම තමයි. මගේද? තේරෙන්නේ නැහැ කියන්නේ. දැන් මේ අපි දැන් මෙහෙම දැන් කතා කරන්න පහසුයි. මං කතා. නෝ මොකද කියන්නේ නේද? දැන් දෙලන්නේද? ඈ? හ්ම්? දෙයි නම නේද? හරි. ඔය ඔක්කොම ටික ෂූට් කරා. අපි දැන් චරිත ගැන කතා කරානේ. ලොකේෂන් ගැන කතා කරා. ක්‍රූ එක ගැන කතා කරන්න තියෙනවා. හැබැයි අපි එක චරිතයක් ගැන කතා කරේ නෑ තාම. ආ මෙයා අපේ චරිත ගැන හෙව්වට එයාගේ චරිත ගැන කිව්වේ නෑ. කියන්න බලන්න මැඩම් ඔයාගේ චරිත ගැන. මම ෆොටෝස් ගන්න මගේ ලස්සන යාළුවගේ. ඉතින් කවුද මාව නවත්තන්න ඉන්නේ? චරිත සහතිකේ දිගාරින්. ගෞරි මං ආසයි ගෞරීට ලොකුවට එහෙම ගෞරී එහෙම මට කියන්නත් බෑ ඒ කියන්නේ යා මෙහෙමයි ඒ කියන්නේ ප්‍රොෆෙෂන් එකේ ඉද්දි එයා වෙනම කෙනෙක් යාළුවෙක් ඉද්දි වෙනම කෙනෙක් ආදරේ මම හිතන්නේ ඒ කියන්නේ ටිකක් බයයි වගේ එකක් තියෙනවා එහෙම ඊට පස්සේ තින් ආදරේදිත් හොඳ ආදරවන්තියක් කියලා හිතනවා කියලා හිතනවා මම හිතනවා ගෞරවයන එහෙම ඉතින් ජීවිතේ හිමිවීම අහිමිවීම එක්ක පොඩි කාලේ ඉඳන් මේ මහිමිවීම එක්ක ඒ කියන්නේ තාත්තත් එක්ක ඒ කියන්නේ ලස්සන කොමරි හොඳ නපුරු ගැහැණු ළමෙක් පස්සේ ඉතින් ජීවිතේ වෙච්ච සිදුවීම් එක්ක හොඳ ළමෙක් වෙලා ගෞරි හොඳ කෙනෙක් මම ආදරේ ගෞරිට මම හිතනවා ඔයාලට ආදරේ වෙයි කියලා එහෙම තමයි ගෞරි. ඉතින් ඉතින් එහෙම තමයි උනේ. අපි දෙරණ කණ්ඩායම මතක් නොකර හිටියොත් පාඩුව නෑ. ශාම් මැඩම්ගේ කණ්ඩායම. ශාම් මැඩම්ගේ කණ්ඩායම. මොකද ඒ මුළු ක්‍රූ එකම මම ෆැමිලි එකක් වගේ නේද අපිත් එක්ක. අර මේක හැම වෙලෙම අපි කියන වගේ මේක ටීම් වර්ක් එකක්. ඉතින් මේ හැමෝම කාස්ට් එකේ අපි හැමෝම ගත්තට පස්සේ ඒ ඔක්කොගෙම මේ තිරෙන් පිටිපස ඉන්න ගොඩාක් ලොකු විශාල කණ්ඩායමක් ඉන්නවා. ඒ කියන්නේ ශාම් මැඩම්ගේ පස්සේ එහෙම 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 අපේ සරත් අය ටී සරත් අය ගාවට යනකම් ඉන්න ලොකු ඔක්කොමලා හෙන ක්‍රෝ එකේ හැමෝටම ලොකු වගකීමක් තියෙනවා නැත්තම් අපිට මේක මෙහෙම සාර්ථක වෙලා ඔයාලට පෙන්වන්න බෑ ඉතින් ඒ හැමෝටම ස්තුතියි මොකද දැන් සරත් අය එක්ක ගත්තොත් අපි ඩීඔපී සරත් අය ඉතින් මාරම ෆ්‍රෙන්ඩ්ලි අපිත් එක්ක යා ඒ කියන්නේ ප්‍රොෆෙෂන් එක ඒක උඩරිමේ කරන ගමන් අපිත් එක්කත් හරි අපිට කියනවා මේ අපිට මෙච්චර කොහොමද වෙන්නේ එයත් අපිත් එක්ක කතා කරලා හරි ෆ්‍රෙන්ඩ්ලි මෙතන ඒ මම හිතනවා ඒ වැඩේ අපිට සාර්ථක කරගන්න ඒ හැමෝගෙම අතර තියෙන බොන්ඩ් එක හොඳට තිබ්බොත් මේක හරි ලස්සනයි නෝ කට්ටිය සහ ඒගොල්ලෝ වෙල් ප්ලෑන්ඩ් දැන් වෙල් ඕගනයිස්ඩ් නේද ඒක තමයි ශාම් මැඩම්ගේ හැම වැඩකම තියනවා නේ ඒක අපි ස්ක්‍රිප්ට් රීඩින් එකක් කරලා ඒ කියන්නේ අපිත් එක්ක වෙනම ක්‍රූ එකත් එක්ක වෙනම ඒතර ඒගොල්ලෝ දන්නවා දැන් කොස්ටියුම් කරන කට්ටිය ඒක දන්නවා ඒතර අපේ මේකප් අපි උදයන් අයලා ඒ කට්ටිය දන්නවා කොහොමද අපේ එක එක ඒවාට අපි කොහොමද අපිව ලෑස්ති කරන්න ඕනේ කියලා ඒකට කැමරා ක්‍රූ එක ඒගොල්ලෝ දන්නවා අපි ලොකේෂන් එහෙම බලමු අපි ගයත්‍රියක් කරලා සුදේශාල ඒගොල්ලෝ වෙනම
වැඩක් කරනවා කියන එක හැමෝම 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 අපි වැඩේට යද්දී අපි අද දැන් හෙට ෂූටින් නම් අපි අද අපි ඔළුවේ ප්ලෑන් එකක් දින්න හෙට සින්දුවක් ෂූට් කරනවා නම් අපි මොකද්ද වෙන්නේ කියන එක අපි හැමෝගේම ඔළුවේ ලොකු ප්ලෑන් එකක් තියෙනවා. අපි හැමෝම රිහර්ස් කරලා දැන් ෆයිට් තියෙනවා නම් ඒව කලින් රිහර්ස් කරලා ඩාන්ස් තියෙනවා නම් ඒව කලින් රිහර්ස් කරලා අපිට අර කලින් ඉවර මැඩම්ගේ වැඩවල තියෙනවා වෙනම ලයින් එකක් يعني කියන්නේ වෙන ප්ලෑන් එකකට ලස්සනට වැඩේ වෙනවා. ඉතින් අපිට ප්ලේසින් ඉතින් වැඩේ කරන්නේ. ඔව්. තේනවා. කවර මතක ගන්න ඉන්නවද මට අමතක වෙච්ච කාරේ? මේ අපි ඔක්කොම මතක් කරා. මතක් කරන්නේ අපේ ෆයිට් රිහර්සල් අපේ සමන් අයියා ෆයිට් නේද? ඔසඳ සමන් බණ්ඩාර. ඔසඳ සමන් අයියා. ඉතින් ඒතර අපේ ඩාන්ස් අපිට කොරියෝග්‍රාෆ් කරේ ගයන් ශ්‍රීමාල අයියා. ඉතින් එහෙම නේද අපේ ඉතින් වෙනම ක්‍රූ එකක් එනවා. එහෙම තමයි ඉතින්. ඔයාලා හැමෝටම thank you දන්නවා ඉතින් කියලාට ආදරෙයි. ඒ වගේම අපේ කාස්ට් එකත් පූජනීය සංජය අයියලා ඒ ඔක්කොම. ඉතින් අපිට ලොකු කාස්ට් එකක්. ඉතින් එයාලත් අපිත් එක්ක ඉන්න අද ආවේ අපි තුන්දෙනා විතරයි. ඉතින් මේ වෙනුවෙන් තමයි ඉතින් රෝස වෙනුවෙන් මේගොල්ලෝ වැඩක් කරලා තියෙනවා. අපේ අපෙන් මොනා හරි මේ මේ අපි අපෙන් ප්‍රශ්න අහන්න කියලා ෆෑන්ස් ලගින් ඉල්ලලා තියෙනවා. ඔයා තමයි අනිවාර්යෙන් ලියලා තියෙනවා. මට සැකයි. ඔයා මොනවද අනේ ඌ හදන්න බැරි. එහෙම කොහොමද ස්ක්‍රීන්ෂොට් එක? ඇයි ස්ක්‍රීන්ෂොට් එවන්නේ කොහොමද මේ ඒගොල්ලෝ හදලා? 24 අකුල අවුරුදු. ඔයගෙන් ෆේක් account එකක් හදලා දාලා. මෝඩ මිනිස්සුමයි මට හම්බෙන්නේ මේ ජීවිතේ. ඒ කිව්වේ රමිල්ලාගේ කොරමද ඔය? මාහන්. එහෙම නෑ. අනිත් ඔක්කොම හොඳයි. ඔයාල මගේ ෆෝන් එක බලන්නේ නැහැ. රංජන තමයි ෆෝන් බලවෙත. හරිම බයයි. හරිම බයනකයි. ඔව්. අපි අපිත් ෂෙයා මට මතකයි මම. ඔව් මම නම් ෂෙයා කරා. ඔයා ෂෙයා කරේ නැහැ. ෂෙයා කරා. ඉතින් අපි කිව්වා ඔයාලට අපෙන් මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් අපෙන් අහන්න කියලා. ඉතින් අපි දිලිනිය අක්කයි චරිත අක්කයි එකතු වෙලා හොඳම ප්‍රශ්න ටිකක් සිලෙක්ට් කරගෙන තියෙනවා ඔයගොල්ලෝ එපු ප්‍රශ්න වලින්. ලෑස්තිද උත්තර දෙන්න රන්දික ගුණතිලක ගෙවින විශේ ෆෝන් එකේ තියෙන. ඔව් නේ. ඕන්ලයින් ගණන් පේපරේ බලුවට පස්සේ මේ බලපු අමාරුම ප්‍රශ්න. එහෙමද? මගේ ෆෝන් එකේ තියෙනවා. පොඩකින් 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 මාන් ගියා. බලමු ආලේ වල තියෙන ප්‍රශ්න. මගෙන් අහලා තියෙන පළවෙනි ප්‍රශ්නේ. අයියා ඔයා කැමතිම ඩිරෙක්ටර් කවුද? මන් දෙන්නේ. මම මගෙන් අහලා තියෙනවා. මම ඇත්තටම මේ පොඩි වැඩ ටිකක් මම කරලා තියෙන්නේ. ඒ වැඩ කරපු ටික ඇතුලේ මම කැමති මේ ශ්‍රමිලා ධර්මරාස අධ්‍යක්ෂකවරියට මේ හේතු බැලුවොත් ඒකේ ඉතිහාසය පොදු කරපු හින්දා ඒකත් නෙමෙයි. අපිට ඕන මේ කියන්නේ දැන් ගොඩක් වෙලාවට අපිට නැති ප්‍රශ්නත් හදාගෙන එහෙම එකක් නේ දැන් අපේ තියෙන්නේ එන අමාරුයි වගේ කරන එහෙම නැතුව හරි සරල මිනිස්සු බලන්න ආස හිතෙන මිනිස්සුන්ට කැමති විදිහකට මේ දේවල් කරන අලුත් දේවල් කරන කෙනෙක් විදිහට මම කැමති ආධුනික නළුවෙක් විදිහට දේවල් අලුතෙන් හොයන අලුත් දේවල් කරන්න කැමති නළුවෙක් විදිහට ශ්‍රමිලා ධර්මරාසට ඒක යා හැම වෙලාවෙම try කරනවා අලුත් දෙයක් කරන්න බහුතරයක් කැමති දෙයක් කරන්න මම ඒකට ගොඩක් ගරු කරනවා සහ මම අධ්‍යක්ෂකවරුන්ගෙන් බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා නළුවෙක් විදිහට මේ ඉගෙන ගන්න මම විශ්වාස කරනවා තියෙනවා අපි කරන වැඩෙන් පස්සේ එයා අපිට අපිව ගයිඩ් කරපු දේවල් අපේ ජීවිතේට බලපානවා මම මානසික විශ්වාස කරන එක මම ඩිරෙක්ට් කරන අධ්‍යක්ෂකවරුන්ගේ ඒ කියන්නේ වැඩේ විතරක් නෙමෙයි වැඩෙන් පස්සේ මගේ ලයිෆ් එකේ දේවල් මම කියන්නේ ආදරේ ගැන උනත් කියන්නේ මං ඉන්න ඕන විදිය ගැන හරි ඔයාට මෙහෙම දේවල් කරන්න පුළුවන් කියන එකට දේවල් වැඩේ ඇතුළේ විතරක් නෙමෙයි වැඩෙන් එළියෙත් දේවල් ජීවිතේට කියලා දෙන අධ්‍යක්ෂකවරයෙක් හම්බ වෙනවා නම් මම හිතන්නේ සෑහෙන හොඳ නළුවෙක්ට ආධුනික නළුවෙක්ට නිලයක දේවල් අලුතෙන් හොයන නිදි මට එහෙම හම්බ වෙච්ච අධ්‍යක්ෂකවරිය තමයි ශර්මිලා ධර්මරස ෆොන්සේකා. ඒ හින්දා මම යාර කැමති. කැමතිනේ මම යාර ගොඩක් ආදරේ. ඔබගේ පිළිතුර අපි බාර ගන්නවා.
ලකුණු දෙනවා දේවද? ඒ ප්‍රශ්නට ලකුණු 10න් 10ක් දෙනවා. රොෂෙල් ඔයා එකපාරටම වගාව කොපි එකක් තියෙනවනේ නැත්තම් වෙන වෙනම කියයිද? රොෂෙල් ඔයා එකපාරටම ඉදි කට්ට වගේ කෙට්ටුනේ කොහොමද? අපිට තාස් කියන්නේ. කිව්වට මේ මෙයා කියන තාම මං කෙට්ටු නෑ. බුදුප ඩයිටින් ඒවා. ඩයි අහන්න නෑ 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 කෙට්ටුනා. ඒක මෙහෙමයි. කවුරු හරි කෙට්ටු වෙන්න කිව්වද? මේ මෙයාත් ඔයත් කියා. කෙට්ටු වෙන්න කිව්වද කවුරු? නෑ එහෙම නෑ. ඔව් ඔව් මැඩම් කිව්වා කෙට්ටු වෙන්න කියලා. ඒ කියන්නේ මට ඒක රෝස පටන් ගද්දිත් කිව්වා. ඒ කියන්නේ මම වගේ නියම් පොඩි මිනිස්සෙක් නෝ උස්සලා කරපගේ බෑනේ. ඒකයි. නෑ දැන් මට කිව්වා මම මේ මම පොඩේ එකපාරට මහත්වීගෙන ආවා. ඒක ඇත්තට ගානක් වුණේ නෑ වැඩත් එක්ක. මම ස්ට්‍රෙස් වුණාම මට පුරුද්දක් තියෙනවා මං ආසයි මේ මං පැනරස කන්න කැමති. මම මම වැඩ වැඩි වුණාම මම ඊටස් මහත් වුණා. ඊට පස්සේ ආයෙ පටන් ගත්තා මුල හිටපු විදිහටම ඉතින් වර්ක්අවුට්ස් කරන්න පටන් ගත්තා ඩයට් කරා. ඒක හිතුවා ඊට පස්සේ නෑ එහෙම තමයි විශේෂ දෙයක් කරේ නෑ. ඒක තමයි يعني මගේ එක පාටම හව. ඒ කියන්නේ මටත් ඒක එච්චර තේරුණා. අදාවට පස්සේ දැන් මට කිව්වා ඇති කෙට්ටුණා කියලා චරිතයක් එහෙම. මේ දැන් එහෙම නෑ ඉතින් අර normal routine එකට ආයෙ පටන් ගත්තා මම. ඒ විදිහට ඉන්න. අර අපි 20 වුණාම සමානකට අපේ lifestyle එක වෙනස් වෙනවනේ. අපි සමහර දේවල් අපේ හොඳ පුරුදුනත් අපෙන් ඈත් වෙනවා. ඉතින් කොච්චර අමාරු වුණත් පොඩි වෙලාවක් හරි මං හිතනවා අපි ඇත්තටම අපි ගැන හිතන්න ඕනේ. ඒක අපිට ලේසි. ඒ විදිහට ආයෙ පටන් ගත්තා අමාරු වුණත්. ඒ හරි. මේ ඩයට් කරනවා කියන්නේ බත් කන එක නවත්තලා අනිත් ඔක්කොම කන්නේ නේද? මම අනිත් ඔක්කොම කෑවේ කොහෙද? ඒක නූල් 4ක් 5ක් කනවා. මම නූල්ස් කනවද? ඔව්. ඔයා මුරුක්කු මුරුක්කු හොට් චොකලට් මම ඔයා ඔයා යාළුවෙක් නෙමෙයි මං අතහරිනවා මම නූල්ස් කන්නේ නැහැ. කනව දවසට හැබැයි බත් කන්නේ. දැන් මං කන්නේ නැහැ. ඔයා මාව හම්බුනේ කොච්චර කාලෙකින්ද? පීසා කනවා මොනවද කන්නේ? පීසා කෑල්ලක් කනවායි. මොකද? ලාජ් පොඩි එකක්. අහන්න දිලිනිය අක්කා මං කන්නේ නැහැ නේද? ඔය දැක්කනේ මං අද තමයි හොට් චොක් නැහැ. ඔයා මාව හම්බුනේ කවද්ද? කොච්චර කාලෙකින්ද? හරි. ආ අන්න ඒකයි. ඒ ටිකේ මම ඒක වෙනස් වුණා. ඒ කියන්නේ මේ එකපාරට නැතු වෙනවා රොසෙල්. ඊළඟ නෑ. නෑ නෑ මගේ බෑ මම මර චිප්ස්. ඒ බෑග් ගේම බාප්පා ගාව දෙන එක වෙලාවකට බාප්පට අමතක වෙලා ගියාම මම කියලා බිස්කට් පැකට් තියෙන මේ පැක් කරලා. නෑ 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 එහෙම නැහැ මම මට ස්ට්‍රෙස් වුණාම මම චූටි චොක් මම ආසයි චොක් මේ චොක්ලට් මම එහෙම කරන්නේ නැහැ. ඔය ගේම චූටි චොක්ලට් තියෙන ඒ බෑග් එකේ මේ ගොඩක්. නෑ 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 දැන් ඇත්තටම නෑ. මම ඇත්තටම රොෂෙල් ගෙන් තමයි දැනගත්තේ ඩයිටින් කියන්නේ බත් කන එක නවත් වෙන එක. නෑ නෑ. හරි ඔයා මගෙන් අහලා තියෙනවා මේ ඔයාගේ ඩ්‍රීම් කාර් එක මොකක්ද කියලා. ඌ කාර් මගේ ජීවිතේට කාර් කාලෝචිත ප්‍රශ්නයක් මේක. දැන් මොකද නවදින්නේ? කාර් එකක් මම මගේ ඩ්‍රීම් කාර් එකක් අරගෙන මම ජීවිතේ සෑහෙන පාඩම් ඉගෙනගෙන මේ ඉන්න කාලයක් ඉතින්. හැබැයි මගේ ඩ්‍රීම් කාර් එකක් තියෙනවා. ඇස්ටන් මාටින් වැන්ටේජ්. මෙහෙ නෑ ඒක. ජේම්ස් බොන්ඩ් වගේ කෙනෙක් විතරයි ඒව පදින්නේ. ඕකේ. අපි බලමු ඉතින්. පිටරටක ගිය වෙලාවක හරි කවුරු හරි දෙයිනේ අත ගන්න හරි විශ් කරනවා හිමෙන් කියලා. හරි ඔබගේ අවස්ථාව. ඔයත් ලහන උල්ලාසයෙන් නියම මොකද මගේ ආයෙලම ප්‍රශ්න පොදු සීසන් 3N නැද්ද? නෑනේ නැති වෙන්නේ අක්කර මොකෝ හිතන්නේ එයිද මන්න හිතන්නේ නැහැ කියලා. එයිද පැටි බලාපොරොත්තු ඉන්නවනේ. මගේ අදහස සීසන් වයිස් කරනකොට වැඩවලදී මේ පළවෙනි සීසන් එක හරි දෙවෙනි සීසන් එක හරි එහෙම සීසන් වයිස් කරනකොට මිනිස්සු බලාපොරොත්තු වෙනවා ඊළඟ එක ඊට වඩා. එතකොට ඒක එහෙම කරන්න බැරි නම් නොකර ඉන්න එක තමයි මගේ අදහස හොඳම දේ. ඒතු ඒ නිර්මාණයට හානියක් නොවන නිසා ඒක වැඩ කරපු අයට ඕ නෑ. ඊට පස්සේ කියනවනේ ඊට වඩා අර කොහොමද කම්පයා වෙනවනේ. එක වැඩක් මෙහෙම එක දිගට කරලා ඉවර කරාම ඒක කම්පයා වෙන්න ඉවරයි. එමු නැතුව අපි ඊළඟ වෙනකොට ඒක හොඳටම කරගන්න බැරි නේ. අපේ දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක අපිට ඒක හොඳටම කරන්න බැරි නේ. ඒක නොකර ඉන්න තමයි හොඳ. මම දන්නේ නැහැ එතන පොඩි සීසන් කීයද කියලා. කතා කරමු. බලාපොරොත්තු වෙමු. මොකද වෙන්නේ කියලා. මන්ද බුද්ධික. ඔයා ඇයි ඔයා දැන් ස්ටඩීස් නාතර තියෙන්නේ? එහෙම නෑ අදත් කැම්පස් ගිහින් ආවේ. නවත්තර නෑ. ඇත්තම නවත්තන්න සිද්ධ වුණා මං ඇත්තටම ගොඩක්
ඒ කියන්නේ වැඩත් එක්ක බිස්සි වුණාම දෙකම කරද්දි ඇත්තටම අමාරුයි අපි දුර ෂූටින් එක නම් අමාරුයි. ඒ වැඩත් එක්ක දිගට ඉඳලා ආයේ මේ පැත්තට එන එක ටිකක් අමාරු වුණා. ඊට පස්සේ නැවතුම මොකද මම ආස නැහැ අර මාක්ස් අඩු වෙන්න හරි ෆේල් වෙන්න හරි මට ඒක ටිකක් අමාරුයි. එහෙනම් මම ප්‍රොඩක්ට් එක නතර කරා. ඊට පස්සේ දැන් ආයේ දැන් හරියට මේ කාලේ දැන් මේ පටන් ගන්න හදන්නේ. ඔව් නැවතුම ටිකක් නැවතුවා. දැන් ආයේ හෝල්ඩ් හෝල්ඩ් කර නැවතුවේ නැහැ. ඒක හෝල්ඩ් කරලා තිබ්බා. නයි කරන හරි අයියේ ඔයාගේ තාත්තා පොපියුලර් නළුවෙක් නේද එයා දැන් ඇක් කරන්නේ නැහැ තාත්තා නළුවෙක් තමයි පොපියුලර් මම ආසම කරන චරිතයක් සහ මගේ හොඳම යාළුවා එයා ඇක් කරන්නේ නැහැ නෙවෙයි එයාට ඇක් කරන්න ආස හිතෙන නිර්මාණයක් එනකන් එයා ඉන්නවා මේ නමුත් එහෙම නිර්මාණ එක දිගට එන්නේ නැති වුණාම සහ වෘත්තමය වශයෙන් කියන්නේ මුදල් ඉපයීමේ මාර්ගයක් විදිහට රංගනේ යා නොකරන නිසා එයා ඉතින් එයා ආස කැරක්ටර් එකක් වෙනකන් පොඩ්ඩක් ඉන්නවා සහ පහුගිය අවුරුදු දෙකේ අපේ මල්ලි පිටරට ඉන්නේ අත් එක්ක ගිහිල්ලා එහේ ඉඳලා ආවා ඉන්නයි ඉඳ ඔච්චර දේවල් කියපුවක කියන්න කවුද තාත්තාගේ නම ආ චින්තක කුලතුංග කුලතුංග එහෙම තමයි දැන් තරහකාරය මාර ප්‍රශ්නයක් අහලා තිබ්බා. මොකද? හැමදාම කෙල්ලොන්ට ෆ්ලර්ට් කර කර ඉන්නද කල්පනාව බඳින්න අදහන්නේ නැද්ද? ඔව් ආතරින් කරලා තියනවාද? අර තියනවා වගේ. අර ඈ තියනවා වගේ අර හිනාව? මම එහෙම කරලා නැහැ ඔය ඉතින්. අපරි ඉතින්. මට කතාවල් මම කතා නොකර ඉන්නේ නැහැ. මම බලෙන් ගිහලා කාටවත් කතා කරන්නේ නැහැ. මොකද මමත් දන්නවා. කාටද මම බලෙන් කතා කරන්නේ මේ ඉන්න මොකද? ඒකනේ නෙමෙයි සර්ච් කරනවා කියන්නේ නෙමෙයි. ඒක තමයි මම. මොකද ගුඩ් මෝර්නින් මොකද කරන්නේ? වාහන දෙනවා. මම කවුද? චේන්ජ් රූම් එකට ගිහලා අඳුම් මාරු කර කර ඉද්දි කවුරු හරි ආවා කියලා දුවගෙන ඉන්නේ. ඒ කවුද? අනේ නෑ. ඒ මට වැරදිලා. ඔය එහෙම කට්ටි හිතන් මම එහෙම නෑ මේ කකාද බඳින්න අදහසක් තියනවා. රංගපානේ නවත්තන්න. ආ දෙකෙන් එකක් අද්ද කරන්න. ඔව් මට ඔය දෙකක් එකපාර කරන්න අමාරුයි. ඒකවල මම එකක් තෝරගන්න කැමතියි. ඒ කියන්නේ මේ රංග ඇක්ට් කරනකොට බෑ ඔය වැඩේ කරන්න. මම හිතන තාත්තගෙන් උනත් අහමලා ඒක තේරෙයි මේ බෑ කරන්න බොරු වැඩ. දෙක එකක් හරියට කරන්න බෑ. එතන මම එකයි කරන්නේ රංගපානවා. කවදද මේක අතරතු දවසක එක මන් දන්නේ 50ද 60ද කියලා ඒ දවසක බැරි කරන්න ආසාවෙන් ඉන්නවා. ඒක මට හිතෙනවා එතකොට පුළුවන් මේ වැඩේ හරියට කරන්න. නැත්තම් බෑ උඹ කරන්නේ බෑ ඔය පවුරු දෙනා කියලා. සංකීර්ණයි නේ. සංකීර්ණයි. ද බොරුව? ඔව් මං කියන්නේ මට ඇත්ත ජීවිතේ රංගපාන්නේ දෙකේම රංගපාන්න බෑ. මොනික හරි. දැන් අපි මැරි කරනවා කියන්නේ ඇත්ත ජීවිතේ. ඊට පස්සේ අපි ගිහලා ඇක් කරනවා කියන්නේ ජොබ් එක. ඔව්. හරි ආසාව. ඔය දෙකේම රඟපාන්න බෑ මම. එකක විතර රඟපාන්න. ඇයි ඉතින් බැන්දරම රඟපාන්න ගමන් මැරි කරනවා කියන්නේ දෙකේම රඟපාන්න. ඒක ඇත්ත ජීවිතේ රඟපාන්න කවුරුම සල්ලි දෙන්නේ. අරගේ රඟපාන තමයි මොනාරික සම්බේ. මම කැමති ඇත්ත ජීවිතේ ඔරිජිනල් ඉන්න. හරි. රඟපාන්නේ අතුරු දවසක බඳින්නේ කියන්නේ හිතනවා. මට හිතනවා නේද අවුරුදු දෙක තුනක් මම ආත්තයි කියලා. රඟපාන්න. ද? ඔව්. එහෙම හිතනවා බලන්න. අතර මට ඒක තේරුන්නේ නැහැ මං කෝල් එක ගන්න. හෙට උදේට කෝල් එකක් දීලා මට කියනවා අයියේ අරක මට තේරුණා. දැන් ඒකට කියනවා මට දැන් තමයි තේරුනේ. දැන් මට නැහැ නැහැ දැන් මට ටිකක් තේරෙනවා සමහර කේවලෙම. දෙමින් මනස යැ යැ. උඹ කප් නෑ දිනවත් දැන්. මෙන්න මෙන්න. වැඩිපුරම කැමති රවීන්ටද ලවන්ටද? තරහකාරයෙක් මාත් එක්ක ඉන්නේ තරහ වෙලා ඉන්නේ මාත් එක්ක මේ ඉතින් අයි දෙන්නම් මගේ හොඳම යාළුවෝ දෙන්නේ නෑ නේ මරහන් ඇතුලේ තියෙනවනේ එක්කෙනෙක් තෝරා ගන්න එහෙම බෑනේ එක්කෙනෙක් තෝරා ගන්න කියලා මරහන් ඇතුලේ දානවා කියන්නේ අනිවාර්යෙන් ඒක කරන්නේ මම ඇවිල්ලා තියෙන මේකට තුම්පාර එහෙම නෑ ඒක එහෙම එකක් තිබ්බේ නෑ ඔය තියෙන මගේ ප්‍රශ්න එහෙම ගන්න නෑ වැඩිපුරම කැමති රවීන්ටද රවන්ටද එහෙනම් ඉතින් මගේ දෙන්නම ඒ කියන්නේ මාත් එක්ක හොඳටම වැඩ දෙන්නම් මගේ හොඳම යාළුව දෙන්නේ කයිට දෙන්නම දෙන්න එක එක විදිහ දෙන ඔව් ලවන් ටොප්
කෙට්ටු විසයි එහෙම ඒ හරි තරහ වෙලා ඉන්නේ මාත් එක්ක ඒ ආදරසන්ත බල්ලත් නෑලු නෑ බැලුව ඔයා ඉතින් දැන් අයියලා දෙන මගේ හොඳම යාළුව දෙන්නෙක් ඉතින් තරහකාරයෝ හිටියට ඒගොල්ලෝ මාත් එක්ක යාළුයි යාළුව දෙන්නෙක් මගේ ඉතින් දෙන්නම වැඩිපුරම කැමති කියලා හිමි කියන්න බෑ ඉතින් දෙන්නම මාත් එක්ක හොඳට වැඩ කරපු හොඳට වැඩ කළා ඉතින් ලස්සනට දෙන්නම හොඳයි දෙන්නම දෙන්නටම කැමති දෙන්නම හොඳයි ඔයාගේ ෆස්ට් සෙලිබ්‍රිටි ක්‍රෂ් එක කවුද කවුද ෆස්ට් සෙලිබ්‍රිටි ක්‍රෂ් දැන් නම් ගොඩක් ඉන්න ෆස්ට් එක ෆස්ට් එක කේට් වින්ස් ටයිටන් කොයි කාලේද මැරෙන්න වෙන්නේ පුතේ අද මැරෙන්න වෙන්නේ ඔව් අද්දකින් මැරෙනවා මැරෙනවා ගිලෙනවා කොහමද කොයි කාලේද ක්‍රෂ් එක මට තේරෙන්නේ නැති කාලේ චූටි කාලේ ටයිටැනික් බලලා තියෙන්නේ 90 ගණන් වල ටයිටැනික් නෑ මං අහන්නේ මෙයාගේ ක්‍රෂ් එකනේ කොයි කාලේ ඉතින් 90 ගණන් වල නේ ඔව් මේ ෆස්ට් එකනේ පොඩි කාලේ ඉතින් මේ ටයිටැනික් ආවේ 90 ගණන් වල මං අහන්නේ හරි හරි ඒ කාලේ තමයි කොල්ලගේ ක්‍රෂ් එක එයත් හරි හරි ඔයා උත්තරේ දෙන්න ප්‍රශ්නෙට අර අරයාගේ ප්‍රශ්න හොඳේ ඇත්තමයි මේක හැබැයි මම දන්න මගේ ළඟේ ආලුවේ එයා මං ගැන හොඳට දන්නේ ඉන්න ඒක අහලා තින්නේ ප්‍රශ්න ඒක නම අයකට හොඳට උත්තර දෙන්න ඒක නපුරුයි කියලාත් මං අද තමයි දැනගත්තේ ඔව් එයා ඒ වගේ ප්‍රශ්න අහන ඒ කාලේ තමයි මේ අයි ඔයාට ලැබෙනවට කැමති මොන වගේ කිස් එකක් මම මුලින්ම මේක වැරදිලා තියෙනවා පොඩි කාලේ ඔයාගේ තාත්තා හරිම යං පාටයි ඔය දෙන කොහේ හරි අනකට වෙලා තියෙන අමතක වෙන සිදුවීම මොකද්ද? හ්ම්. ගොඩක් තියෙනවා. මම මේ වහලා කරලා මම දිව්වා. තාත්තාව හලෝ කියාගෙන බයි. කියන්න දෙන්න. ඔව් තාත්තා දෙකත් මට කියන අමතක නොවෙන සිදුවීම් ගොඩක් තියෙනවා. ගොඩක් එකක් කියන්නේ ළඟදි මට මේ ළඟදි මට ඒක ආයේ මතක් වුණා. කියන්නේ මතක් කරා මේ මම ක්ලාස් ගියා. මේ එතකොට තාත්තා තමයි මාව ගෙනියන්නයි දාන්නයි එන්නේ. ඉතින් තාත්තා බයික් එකේ එන්නේ මාව ගන්න හවසට. මේ ඉතින් ආවම ඉතින් මම තාත්තගේ අතේ ඉඳිලා යනවා. එතකොට මේ මගේ ක්ලාස් එකේ සර්ට අපේ සර් කියලා දෙනේ පාරේ යන්නේ. කියන්නේ බෝ ඒ කාලේ ෆෑස් තියනනේ මම ඒ ලෙවල්ස් කාලේ කියලා තියෙනවා ක්ලාස් එක ගාවෙම ඉන්නේ නැහැ කවුරුත් එහෙනම් අපිට කියනවා ඉතින් හරි නෑනේ හුමු කියලා. ඉතින් මම තාතත් එක්ක ඉතින් යනවා තාත්තා මේ ඒ තාතත් එක්ක එතනට ඇවිල්ලා තාත්තට බයික් එක කියනවා. ඉතින් අතේ යනවා තාතේ ඉල්ලිලා යනවා තාත්තත් එක්ක මේ සර්ට කොහොම හරි කම්ප්ලේන්ට් කරලා ළමයි මේ රොෂෙල්ගේ බොයිෆ්‍රෙන්ඩ් වෙනවා කියලා. ඊපස්සේ ඊළඟ දවසේ මම ක්ලාස් හැදි සර් මට ඔෆිස් එකට එන්න කියලා මේ අනේ එතන ඉඳන් මගෙන් ඇහුවා පුතා කරන වැඩේ හරි නෑ නේද මේ එහෙම කියන්නේ නිකන් නේද සීරියස් දැන් සර් කියනවා දැන් මමත් බය වුණා මොකද්ද කියන්නේ මට තේරෙන්නේ නැහැ දැසි මට කිව්වා මේ තිබ්බඩ කමක් නැහැ එහෙම ෆෑ එකක් එහෙම ගෙන්න ගන්න එපා මේ එහෙම කියලා කිව්වා ඊට පස්සේ දැන් මම බැලුවා මොකද්ද කියන්නේ ඊට පස්සේ ගම එහෙම මේ අදත් එනවාද දැන් එහෙම මම මොකද සමන් තාත්තා තමයි ගෙනියන්නේ ඉන්නේ ඊට පස්සේ තාත්තා එක්කන් ඉන්නේ තමයි සර් බලන් තාත්තට තමයි මේ ළමයි කියලා දෙනවා මම මේ බොයිෆ්‍රෙන්ඩ් එක යනවා කියලා ඉතින් ඉතින් මට සර්ට ලැජ්ජයිද සර් මම ළඟදි ගියා මේ සර්ගේ يعني අවුරුදු උත්සවයක් තිබ්බයි සර් උක QI කියලා ළමයි ඉස්සර මට මතක් වුණා. ඒක තමයි තාත්තත් එක්ක වෙච්ච අමතක සිද්ධවීම කියන්නේ මේ. අමතක නොවන සිද්ධවීම. මොකද මම බය වුණා එහෙම කිව්වහම මේ
මොකද මං වැරද්දක් කරන්න නැතුව මොකද මේ කිව්වේ කියලා ඉතින් ඒකම නමතක වෙන්නේ නැහැ. ඇත්තම ඉන්දරා නැන්ද පොෂන් කේ කොයිස් කරන කම? නිකම්ම නේ මගේ ප්‍රශ්නේ ඒක ඕන්නේ නේද ප්‍රශ්නේ. තියෙනවා. හරි. අයියේ ඔයාට ගර්ල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද? ඔයක ගැහුව එක්කෙනා ගැන නම් ප්‍රශ්න. කවුද? නැත. නෑ ගර්ල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් නෑ. මිතුරියන් ඉන්නවා. ගර්ල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් නෑ. ගර්ල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් නෑ මිතුරියන් ඉන්නේ. ඇත්ත ඇත්ත. ඇත්තටම නෑ ඉතින්. ඉඳලා තියෙනවා. ඉඳලා තියෙනවා. ඔව් අවුරුදු 11 මාරක 12ක විතර ෆෑ ගැතිම. ෆෑ ගැතිම. අවුරුදු 12 කෆේ එක. ඉස්කෝලේ යන කාලේ නන්ද? ඉස්කෝලේ 8 වසරේ ඉඳන් ළඟක් වෙලා. සීරියස්ලි? අනේ. මම ආසයි ලොง ටර්ම් රිලේෂන්ෂිප් එක. 8 වසරේ ඉඳන්. ඒක ප්‍රශ්නේ. ඒ කැඩෙන්නේ ඉතින්. ඔය කැඩෙන්නේ? ඒව නෑද? අර ඔයා මට මතකද කිව්වා මම හරි විශ්වාස කරා ඒගොල්ලෝ එහෙම හරිද? ඕනේ යාළුවන්ට තමයි වෙන ප්‍රෝඩාවක්. කවුරු විශ්වාස ගන්න හොඳ නැහැ නේ. ප්‍රාර්ථනා ගන්න බලාව. මොකද මම අහන්න තියෙන ඊළඟට. හා ඔයා රොෂෙල් ගැන මොනවාගේ ෆීලින් එකක්ද තියෙන්නේ? වරහන ඇතුලේ දාලා තියෙනවා මේක ආයිපයි. මොකද්ද? මට වෙන්න. මේ ඔන්න ඔය ප්‍රශ්න අහන්නේ මොනවාගේ ෆීලින් එකක්ද කියලා ෆේස් ප්‍රේ ගැනද නැත්නම් මේ රොෂෙල් මනුස්සෙක් කියන්නේ මොනවද? මම හරි කැමති ඒත් එක්ක වෙලාව ගත කරන්න හේතුව මේ නෑ ඇත්තට මං කියන්නේ මේ ඒ කියන්නේ සෝක් කප්පා මම ඇත්තට කියන්නේ මේ ඒ කියන්නේ දැන් හම්බ වෙන සමහරක් අය ඒක මොකක් හරි එකක් ගැන ඕ නෑ නෑ මොකක් හරි මේ එකක් අල්ලගෙන ඒක ගැන කතා කරන්නේ මෙයත් එක විවිධ දේවල් කතා කරනවා ඒ කියන්නේ මේ කතා කරන එක මෙහෙම වෙනස් වෙනවා කියන්නේ කතා කරන්නේ අමතක වෙනවා එකපාරටම බල්ලෙක් ගැන කතා කරනවා බල්ලෙක් ගැන කතා කරගෙන ගියනවල කාටම සුදු නායක ගැන කතා කරනවා ඔව් නායක කෝච්චිය කෝයා කියනවා ඊට පස්සේ කෝච්චිය මගක් හරියෙදි කැම්පස් එකේ කැම්පස් එකේ ඇවිල්ලා කාටම බාප්ප කරනවා ඊට පස්සේ බාප්ප අරේ පටන් ගත්ත කොහෙන්ද මට මතකද ඒක එහෙම ඉදි වෙලාව යනවා තේරෙන්නේ නැහැ සීන් එකකට ගියාමත් දැන් මං ඊයේ කීපු එකක් වගේ අයිය අරක මොකද්ද අර ඒවා ඊයේ කිව්වේ මේ සතුටුයි අත් එක්ක හිටපු ටයිම් කිව්වා මම ඔහොම එකක් මට දැන් මම ඉඳලා බුරුත් කියනවා මේ නෑ අතර හොඳයි මං කැමති වීල් එකක් විදියට සතුටක් තියෙනවා අත් එක්ක ඉන්න එක හොඳයි මේ ඊට පස්සේ අර වරහන් ඇතුලේ මේගොල්ලෝ දාලා තියෙන ප්‍රශ්නයක් අහලා ඔයාට මොකද හිතෙන්නේ මං ගැන කියලා ඒ වහරි අමාරු ප්‍රශ්නනේ ෆීල්ඩ් එකේ දැන් මට ගොඩක් හම් වෙලා තියෙනවා ඉතින් කටින් ගොඩක් නෑ ටිකක් ටික දෙනෙක් හම් වෙලා තියෙනවා ඉතින් ඒ අතරින් මං අයියට ගොඩක් ආසයි එයා හරිම තේරුම් ගන්න කෙනෙක් මං ඒ ක්වොලිටි එකට මං හරි ආසයි අපි ඉන්න සිටුේෂන් එක දැන් හිතන්න අපි සමහර කාලේ ෂූට් එකේ අපිට hina වෙලා ඉන්න වෙනවා සමහරවිට අපි දෙන මොකක් හරි ප්‍රශ්නයක ඉන්න පුළුවන්නේ තේරෙනවා අයියට ඒ කියන්නේ සම්මන් ගැන නෙමෙයි මං කියන්නේ ඉතන ඕන කෙනෙක් එයාට තේරෙනවා සහ මේ හරි සෙන්සිටිව් කෙනෙක් මං ඒ කැලරට හරි ආසයි ඕන චූටි දෙයක් මට ඒ මං ඉන්නේ අයියට කාලය කඩ කරානේ මං ඒකට හරි ආස මං එහෙම හැමෝගම දකින්න දෙයක් නෙවෙයි ඒක හැමෝම තව කෙනෙක්ගේ දෙයකද සෙන්සිටිව් වෙනවා හරි අඩුයි අද මම සමහර මට මං එහෙම නොදැනතු මට වෙනවා මං එහෙම දැක්ක කෙනෙක් අයියා ඒක මට තේරුණා ඉතින් වැඩ කරද්දී සහ අර හරිම තේරුම් ගන්නවා මං ඒ කැලරි හරි ආසයි ඒ නිසා අයියගේ අයියා කෙනෙක් ඒ කියන්නේ මට ඕන දෙයක් කියන්න පුළුවන් මේ ප්‍රශ්නයක් තියෙනවා නම් අයියගේ සොලූෂන් තියෙනවා හැබැයි ඒ ටු ඉසෙත් හැම දෙයක්ම කියනවා අර මැදින් පොඩි පොඩිව කියලා කියන්නේ ඔව් මම ඇත්තටම තේරෙන්නේ නැහැ නැත්තම් ප්‍රශ්න වලට උත්තර දෙන්න හා ඔව් ඔච්චරම දු කියන්නද මම හොඳ මනුස්සෙක් නෙමෙයි මං හොඳක් කිව්වේ නෑ ඔයා තේරුම් ගන්න කෙනෙක් කියලා කිව්වේ මම මිනිස්සු තේරුම් ගන්න පිස්සුවේ මං ඒ කියපු ඔක්කොම බොරු මෙයා මට ඒක කියන්න කියලා සල්ලි දුන්නා. හරි ලේසි. රුපියල් 100 200 දුන්නම ඕන දෙයක් කිව්වා. ඒක තමයි. රන්දික අයියා. මට හොද මගේ අයියා කෙනෙක්. එහෙම තමයි. හරි හරි. ඉවරයි. දැන් මගේ පස්වෙනි ප්‍රශ්නේ. මොකද්ද?
මොන අවුරුද්දද මැරි කරන්න හිතාගෙන ඉන්නේ? ක්‍රෂ් එකක් ඉන්නවා නම් හිටියනම් ඒ කවුද? ඇත්තටම මං ඉස්සර ඉස්කෝලේ යන කාලේ ඒ ලෙවල්ස් විතර හිතන් හිටියේ මම 24 මැරි කරනවා කියලා. එහෙනම් මම මේ අවුරුද්ද මැරි කරන්න ඕනේ. මගේ යාළුවෝ ඔක්කොම මැරි කරනවා. හරි සතුටුයි. එක්කෙනෙක් මැරි කරා. ළමයි දෙන්නෙක් ඉන්නා. නෑ එක්කෙනයි. ආදී දෙන්නේ. එයා මුලින්ම මැරි කරා. ඉතින් අනිත් මගේ හොඳම යාළුවෝ මේ ඔක්තෝබර් මැරි කරනවා. අනිත් එක්කෙනත් මැරි කරනවා ලබන අවුරුද්ද මුල. ඔයා? ඒක තමයි. මමත් හරිනම් දැන් අපි කට්ටියම හිත අපි ඉතින් කතා වෙනවා නිසා මම්මගේ එකක් තිබ්බා මේ අර ඔයාගෙන වෙඩි නෑ ගත්තද කලින්? මගේ එකක් තිබ්බා. නෑ මගේ ඩ්‍රීම් එකක් තියෙනවානේ ගර්ල්ස්ලා හරි කැමතියි වෙඩින් ඩේ එකට. ඒ දවසට ආසයි මෙහෙම මම දින්නේ. ඔහොම ඔහොම තියෙනවා ඉතින් ඩ්‍රීම් ඩේ එකේ අපි මෙහෙම කරනවා. එම් කියලා දැන් මමත් හිතන් හිටියේ 24න්. දැන් මට 24යි. මට දැන් හිතනවා කියන්නේ මම ටික අවුරුදු දෙකකට විතර කලින් මම නිකන් හිතුවා තව ටිකක් තේරෙන يعني ජීවිතය ගැන තේරුම් අරගෙන තව කොච්චර කාලෙකින් වගේ තේරුම් ගන්න දන්නේ වයසත් එක්කනේ අපේ එක්ස්පීරියන්ස් හම්බෙන්නේ නේ මැචු වෙන්නේ වයසත් එක්ක ඉතින් එතකොට මට දැන් ඒක මම දකින්න එක ලොකු දෙයක් දෙන්නෙක් එකතු වෙනවා කියන එක ඒක ලොකු රෙස්පොන්සිබිලිටි එකක් ඒකම අර ගන්න පුළුවන් අපි දෙන්නට තනියෙන් ජීවත් වෙන්න පුළුවන් එහෙම කියලා හිතුන දවසක ඉතින් මැරි කර ඒක මං එහෙම හිතාගෙන නැහැ නිකන් හිතන 28 27 28 වෙද්දි වෙයි එහෙම කියලා හිතන් ඉන්නා එහෙම නැත්නම් තාම එහෙම නැහැ මේ දවසක් කවද්ද කියලා එහෙම හරි අද තව අහලා තිබ්බනේ කවුද අපි දෙන්න කියලා කියන්නේ ඔව් මේ පරාණතුල දෙනවද බැහැනේ ඇයි ඔයාගේ ප්‍රශ්න කියන්නේ ඒ කවුද කියලා අහලා තියෙනවා නෑ මගෙන් අහලා තියෙන ක්‍රෂ් එකක් ඉන්නවා නේද ඉන්නවා නම් ඒ කවුද ක්‍රෂ් එකක් මට එහෙම ක්‍රෂ් එකක් කියලා මට හිටියා එහෙම මේ ඒ ලෙවල්ස් after levels ඒ අර මුස්ලිම් අයද? හා මුස්ලිම් බෝයි අපේ වයසෙ එයා මට එහෙම ක්‍රෂ් එකක් කියලා මට එහෙම සාමාන්‍ය මිනිස්සෙක්ට කැමති හිතෙනවා හරිම අඩුයි ඒ කියන්නේ මේ ඔය ආදරේ සම්බන්ධ දෙයකදී මම දන්නේ ඕවර් තින්කින් මම දන්නේ මොකද්ද කියලා මම සාමාන්‍ය ටික හිතනවා සහ හිතෙනවා ඒ උතුරම දැනෙන පිරිස අඩුයි සමා ලං කරගන්න මම අර මගේම කියලා ලං කරගන්න පිරිස මම අඩුයි මට එහෙම ඒ උතුර දැන් ඒ සම්බන්ධෙම ක්‍රෂ් එකක් කියලා මම එහෙම හිතන්නේ නැහැ අර චූටි කරලා මට රිතික් රෝෂන් ක්‍රෂ් එකක් කියලා හිටියා මම හීනෙකුත් දැකලා තියෙනවා මේ එයත් එක්ක ඇවිදින යනවා රිතික් හිටියා ඊට පස්සේ මුස්ලිම් බෝයි හිටියා මෙහෙරන ක්‍රෂ් එකක් කියලා නෑ දැන් නෑ එන්න නෑ හරි ඉවරයි අයියගේ උස කීයද? 5යි 9යි. ඒක හොඳ ප්‍රශ්නයක්. ඔව් රජෙන්ද අහලා තියෙන්නේ. උසයි. රජෙන් අහලා තියෙන්නේ. ඒ ප්‍රශ්නේ රජෙන්ද අහලා තියෙන්නේ. ඔව් අර මේ අපේ මේ උස ඩ්‍රයිවිං ලයිසන් එකට අහනවා. උස කීයද? මම නේ නේද. මම තේකින් තමයි මේ කරන්නේ ඩිස් දැන්න ජිම් එකේ බලනවා. ලොකු ප්‍රශ්නයි. මගේ උස සංකීර්ණ ප්‍රශ්නයි. උස ඇත්තටම මම හිතන් හිටියේ. ඔව් මෙහෙමයි. හැබැයි ඊට පස්සේ පොඩි කාලේදී මට මෙහෙමයි. මෙහෙම එකක් තිබ්බා. මම කැමති වෙලා හිටියේ මෙච්චරක් උස යන්න. හැබැයි මගේ උස අයියගේ තාත්තා ගොඩක් උසයි නේද? එයා උස කීය? 6යි. 6ක්? 6යි. තාත්තා 6යි. හත්වෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ 6ද? 6නේ. 6. 6වෙනි ප්‍රශ්නේ ඔයා ගියක් හැදුවා නේද අපිට ආසයි බලන්න ෆොටෝස් ටික හා මේ ගෙවින් දන්නවා මට තියෙනවා පොඩි කේස් එකක් මේ මගේ ෆොටෝස් ගා ගන්නත් බෑ මට මම ওই ළඟ මගේ දේවල් වල ෆොටෝස් ගන්නත් බෑ මට ඔයා හොඳට දන්නවා මේ මට එහෙම පොඩි එකක් තියෙනවා අවුලක් මං ගියක් හැදුවා මට මං කැමති විදිහට මං ඉන්න ආස විදිහට හැදුවා එක ඕන කෙනෙක්ට ඕන වෙලාවක එන්නත් පුළුවන් එහෙම ප්‍රශ්නෙකුත් මම නැතුනත් අපි තාත්තා ඉන්නවා එයත් එක පොඩි චැට් එකක් දාලා එහෙම යන්න ගන්න පුළුවන් ගයක් හැදුවා කාට හරි එහෙම එන්න ඕනාවක් කියනවා එන්න ඕනා කපේ විතර ඕන තරම් කට්ටි එනවා ඇඩ්‍රස් එක යාට දැම්මන හරි නැත්ත වාටක් මේ ඕන කෙනෙක් එන්න පුළුවන් මාසි ඇත්තටම කියන්නේ මේ අපේ ගෙදර යනවා එනවා හැම ඕන තරම් කට්ටිය කතා කරාම මම එන්නත් කියනවා ඒක එහෙම ප්‍රශ්නයක් නෑ ඕන කෙනෙක්ට බලන්න හරි එහෙම ආසාවක් තියෙනවා ඕන වෙලාවක ඇවිල්ලා යන්න පුළුවන් අම්මා නැහැ මේ දවස්වල ගෙදර පොඩ්ඩක් තාත්තේ මම ඉන්නේ චුටි ළඟ ඉන්නවා. පාලා බීලා ඉඳලා කතා කරලා යන්න පුළුවන්. කුකුලිය ඉන්නේ අහලා දෙන්න. ප්‍රශ්න. ඒක නිසි. හරි. ඕල ගෙට ඇවිල්ලා යන්න පුළුවන්. ෆොටෝස් බල බල ඉන්න ඕනේ ඕල ළඟින්. හරි.
Hari. Mukadha. Oya itu nanggi kene kinnna ma neda. Ya aku foto aja kak pinnna nunggu kira. Video shooting lo, mungkin lo TikTok kan? Nanggi mali deh nih kinnna. Nanggi foto aja kono pinnna pinnna? Iya nih mihin pinnna? Hah, nanggi. Nih, terus mangga nih nih. Nanggi ki foto aja kak mom. Magi phone nih ki foto aja kak kue nama kia nih ke. Ini na, foto aja kue anu nih itu. Hari, nanggi. Oh, bona apa? Mia tuh main pagi nanggi. Ya, mama, amin. Mia tuh main nanggi. Oh, dekat lagi ya nama? Ah, oh ni. Mia. Mama dekat. Konde kapagat tuh magi nanggi. Ya. Ah, oh dekat lagi. Hari. Oh, yo, ya dekat lagi na. Hari. Pertanyaan itu utara desi. Jurai. Mana desi pertanyaan yang dulu nanti. Thank you. Mana nih pertanyaan dia? Hai, ini pertanyaan. Magi enten mama ini pertanyaan. Ah, ada ke? Siapa ni? Rose katawi, Rochelle, kage girlfriend. Tahanam prasnyak. Rose katawi ding title band ke, anak kodam mogul lund terenno ni kage girlfriend lagi. Ega dia sangkir nak katawi, ni? Mungkin ni, ni. Hatir prasnyak ni. Ah. Ayo, bagai curi bau bawa, kok ya dan loko itu. Curi naya dan awurud day mas teh ayi, ada apa kerja itu. Dan saya ini loko ini, karakter ayi, paling hundai. Dan gula tebal teri nama. Lekin sa, amar ya gan khatik ni. Hei, macam ni loko gan lah mek ni. Oh, ya loko gan lah mek. Ata kerja kita orang balak gan. American ni gan orang mang. Sir, mang hitam itu ya, mihem kenek kendo ni, mian mihem kendo ni, mihem behe api tu, mang pasti, deng, bayar satu tak terunggal, tapi mihem kak nae. Tu mihem ini sendiri je. Oh, mihem kak nae, api tu dana nak kena, mihem kira. Ini mukut kerak kita mandan, mihem pulang. Ini kita kahmati, thank you.
හරි. අවසාන ප්‍රශ්නය. ඔයා මේකේ විලන් කැරක්ටර් එකද කරන්නේ? නෑ. නෑ නේ. නෑ. මේකේ විලන් ගොඩක් ඉන්නවනේ. එක එක වෙලාවට එක එක සිද්ධි ද එක එක නම විලන්. එහෙම කියලා ඉවර කරන්න බෑ නේද? චරිත. නෑ මං මේ කැරක්ටර් එක විලන්. එහෙම විලන් නෙවෙයි ඇත්තට. ඇත්තටම ආවිත ලවර කෙනෙක් විදිහට ප්ලේ වෙන්නේ. ඒ කැරක්ටර් ගැන කතා කරන්න එපා කියලා තියෙන්නේ. ෆොටෝ එකක්වත් දාන්න එපා කියලා තියෙන්නේ. හැබැයි විලන් නෙවෙයි. නොයාලා හල තිබ්බ ප්‍රශ්නවලට තමයි අපි මේ විදිහට උත්තර දුන්නේ. අපිට කිව්ව මේ ප්‍රශ්නවලට හරියට උත්තර දුන්නොත් අපිට ලකුණු දෙනවා සහ තෑගි දෙනවා කියලා හිම දෙන්නේ නෑලු. බොරු කියලා අපෙන් ප්‍රශ්නවලට උත්තර ගන්න තියෙන්නේ. Thank you දිලිනි අක්කා. Thank you. I think ඔයාලා අහපු ප්‍රශ්නවලට ඔයාලා අපි උත්තර දුන්නා. ඒවට මම ඔයගොල්ලෝ සෑහීමකට පත් වුණාද කියලා කියන්න ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන් කොහොමද කියලා. තුන්දෙනාම ප්‍රශ්න හත ගානේ ඔයගොල්ලෝ අහ ප්‍රශ්නට අපිට දුන්නා. ප්‍රශ්න පහයි අනිත් අයලා තිබ්බේ. ඔකෙන් දෙකක් මේගොල්ලොන්ගේ දෙකක් මෙයාලගේ. නෑ නෑ නෑ. හිම නෑ. ඔයාලේ ප්‍රශ්න වලට I think හරි. රෝසර් I think ඔයාලට කියන්න තියෙන්නේ ආයෙත් මතක් කරන්න ඕනේ රෝසත් එක්ක එකතු වෙන්න. ඔයාලා කැමති වෙන ඔයාලා ආදරය කරන කතාවක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. අපි හැමෝම එකතු වෙලා ගොඩක් මහන්සියෙන් කරපු වැඩක් ඔයාලට අලුත් වැඩක් වෙනස් විදිහට කරපු වැඩක්. ඉතින් ඔයාලා ආදරය වෙයි කියලා හිතනවා. ඉතින් ගෞරි, නිඛිල්, දේව් ඔයාලා එයාලට ගොඩක් ආසාවෙන් කළ සහ තව ලොකු පිරිසක් ඉන්නා ඒ හැම චරිතයකටම ඔයාලා ගොඩක් ආසාවෙන් ඔබට වැළඳ ගන්නේ කියලා අපි හිතනවා. එහෙනම් යන්න තමයි තියෙන්නේ අද අපි music picker program එක special program එක ඉවර කරන තමයි ඇස් වෙන්නේ. රොස් බලන්න. රොස් බලන්න එහෙනම්. අනිවාර්යෙන් බලන්න. මොඩකාදරි. Bye.